Hari. I want to be. I want to. I want to. Bye. I want to. I want to. Okay, ini nih, niat, niat. Pasal situ aku head ni dah asli ni sana ya tu. Erone, ikut lassan katawa kambing ni kau kata kita yang baru makan. Ati teh mengguru orang ini untuk pada begini kan. Apa dia hamba dia begini untuk apa? Revertu ni ikut, I revertu no. Apa revertu lah? Ina kepala revertu ni ikut itu no, eight revertu no. Insa, kau yang alat telung orang ni anak ni katakan beri. Ati teh mengguru orang ini untuk pada begini kan. Hari, unat dia, apa hu enna dia ni pa, unat beratda. I will not yan deh pak. Ini tera mau dengar mana dia akan buat deh. Muka deh, baca deh apa I, koi berawan ni berarti kerana apa? Api kata tiran ya, api kerapu deh ya. Apa koi berawan ni berarti kerana apa? Muka deh, kali apa dia akan buat ni? Hari ini kan ya, tuh lawa deh kadi ni apa? Hebat. Eka panama kerana ini, itu ini hat. Jiwa deh tera, eva ge berarti berarti yan deh, apa? Hari ni deh. Kau mata ketiak agan nawa jiwa kita kan na ada sebut dia. Hari. Enang api, ada lassana benda kita tidak ada ini. Api dah men dewani war, wibagi sandha suga na wibinya na gaman. Nenek, oh, dewani war wibagi sandha suga na wibinya na gaman. Dewani das, dewani dewi tunggini war ini, tunggini war wibagi sandha suga na wibinya na gaman. Dewani das. Api palagani punarikshane lassan takara. Mage daru matakarwa dala dekwa ekhondai. Maara lassane kodakayage mage ho prasknaya dekakwa geetamai veradina tibuni. Hamakne adu padu akkenna puluwa. Nen, ekane api revision nekkarani. Hai. Enang api ada devani revision neka patakarani sudanam. Mage itanawadayam mage putala mamadunnu paper nekata revision nekata pilithurul yela ati kiyala nenid. Oudu. Nada, terlihat nada. Iya lah saya tiada. Ah, lihat lah ikan ni, di mana bayar nama terlihat nanti. Rah, lihat lah ini, enak apa kat ini ada minyak kat sakat cakar lah. Entah kau tanda TV ni padam mana kang apa awasan kerana apa? Ini padam mana kang? Atau ini padam mana kang very good di sawe mana kang? Entah kau tanda palu ini wah ada ibar kerana pasi. Adem ini tiupnya ki berakar pasi petiu api, palaweni warita dal, hasilni palaweni warita dal, sialuma padan punarikshane kerla, ibarai. Oh ni ini, oh, ekianya adem ini kim pasi, lassanet palaweni warit paper ka kaili, elabaran puluan ni ini. Puluan sir. Anda ready, right? Mere mission ni kan pasti api. Paling ni mahari paper, kan? Kita baru mau bawa modal aku nak kira lah, right? Ina pasti api dewani mahari ni kan dawas deh ingkaran, dewani mahari paper, kan? Kira lah. Ila kita tunggu ni mahari ni kan dawas deh ingkaran ama. Sempurna mah paper api, tu nak kira lah. Orang paper ada pilih la. Ila kita sama sekolah mahari bagi tu alam mana deh ni. Hari ni. Right. Ina yang anda beri itu, yang ni itu. Ya. Pasti. Ina karena lama ini ada di latihan tiup tega. Nimsi mau pergi, no anda mandu tu? Oh sir. Waktu ni itu. No sir. Hari. Kedua ni mana di screen ke mana di aula kaus? Sini kau mana kian? Mak itu naik pas kadang ini naik kilo, hari kira, hari. Apa yang ini nak beri? Apa itu ilat ina putih apa istilah pananganya ada sangkia rekaing, sangkia rekaing. Tuh berarti sangkia rekaing kan kira mau tuh utak ganteng mekanik utak mata kerena. Sangkia rekaing datang putih hari lassan katawak naik. Apa sangkia rekaing alibi? Aniwar yang datang pete kelebar itu isabda. Ila kita tapi make hari lassan itu putih samaan kotas solta bengkarana samaan kotas solta bengkarana samaan parutara itu. Itu kotah, mekana bintu na bintu yang dapat lu perhati tiada dana sampia dana ek dana dek
dana tuno oi vidhi ena bindu ma pete tiyenne pute pinna sankhya pinna eka pinna deka oi vidhi ne right thora mage putana matakai onna me samana parathara tiyene konna apita pahe pahatmat nam karanna puluwa eku me pahe pahatnam karanne me balanna bindu dana pam dana 10 dana 15 pahe pahatnam karanna kisi gaduwak ne samana parathara ena me patthata rina paha rina 10 matakai ne onna sankhya rekave kotas karaganna vidhiya samana parathara athuwa enno ona ඊළඟට ඔයාලට මතකයි සංඛ්‍යා රේඛාවක සංඛ්‍යාවක් ලකුණු කරන විදිය පුතේ හිතන්නකෝ දැන් අපිට මේක ලකුණු කරන්න ඕන කියලා 2 ධන 2 ලකුණු කරන්න ඕන. එතකොට ධන 2 ලකුණු කරද්දී කොහොමද කරන්නේ? ධන 2 මත සංඛ්‍යා රේඛාවේ මතයි ලකුණු කරන්නේ. මෙන්න මෙතනයි ලකුණු කරන්නේ. හරියටම සංඛ්‍යා රේඛාව මත වෙන්නම ඕන. Tanda sama haraya ring udah benda behin laku nukerno sapur negara ni benda behin laku nukerno udara hari ini hari jatuh rekaw mata enna mohon pada tiaga ni kena laku nukerno ne rekaw mata mai dan api yang bukan yang api palagi ni prasne apede kena bukti palagi ni prasne fahat sandahan rawiya wal bar සංඛ්‍යා රේඛාවේ ලකුණු කරන්න බර කියන වචනේ පුඩි ගැටලුවක් තිනවා අපි මේකට වර්තා කරන්නේ ස්කන්ධය කියලා නේද කමන්නේ ගැටලුව කරගන්න පාඩය පහත සඳහන් ද්‍රව්‍යවල ස්කන්ධ සංඛ්‍යා රේඛාවේ ලකුණු කරන්න උතේ සංඛ්‍යා රේඛාවක් දීලා තියෙන්නේ එතකොට අපිට ඒක දෙනවා බිංදුවේ ඉඳලා කීය වෙනකන්ද 350 වෙනකන් කීයෙන් කීයටද වෙන් කරලා තියෙන්නේ 50කින් 50කට හරිෂෝ පණහින් පණහට වෙන් කරලා 350 වෙනකම් තියෙනවා 350 200 150 150 සමාන පරතර 100 50 ඕනම වෙන් කරලා තියෙන බිඳු විනා 50න් 50ට සමාන පරතර සහිතව තොර අපිට පළවෙනි කියනවා පුතේ මාගරින් පැකට්ටුවක් ග්‍රෑම් 100යි. ඕ ග්‍රෑම් 100 මෙන්න ග්‍රෑම් 100 මෙතන ලකුණු කරා නම දෙන්න ඒ හරියට නම දාන්න. දෙවෙනි එක පාන් කාලක බර ග්‍රෑම් 125යි. ඔන්න දැන් හරි පරිස්සම් වෙන්න. ග්‍රෑම් 125 තියෙන්නේ පුතේ සියයි 150යි හරි මැද මේකේ සංඛ්‍යාව ලකුණු කරලා නැහැ අපි දන්නවා හරි මැද තියෙන්නේ 25 එහෙනම් මෙන්න මේ හරි මැද තමයි ග්‍රෑම් 125 තියෙන එක කියන්නේ B ඉන්නේ හරි මැද දෙන්න හරියක් ඊළඟ එක ජෑම් බෝතලයක බර ග්‍රෑම් 350යි ඒක කිසි ගැටුවක් නැහැ ලස්සනට ඉන්නවා මෙන්න 350 මෙන්න සි ජෑම් බෝතලේ ස්කන්ධය ඊළඟ එක කවුද තේකොළ පැකට්ටු ස්කන්ධය ග්‍රෑම් 300යි මෙන්න ග්‍රෑම් 300 මෙන්න ඩි මේ විදියට තියලා පුතේ දාන්න සියල්ලටම හරි ලකුණු දෙන්න නෑ හොඳේ හරිද ගීතාගේ වයස අවුරුදු 25 ඊළඟට කියනවා නිමල්ගේ වයස අවුරුදු 40යි. ඔව් මගේ වයස. මෙම තොරතුරු පහත සංඛ්‍යා රේඛාව මත ලකුණු කරන්න. ඒ අනුව වයසින් වැඩිම තැනත්තා වයසින් අඩුම තැනත්තා නම් කරන්න. එන සංඛ්‍යා රේඛාව කොහොමද තියෙන්නේ? බිඳුවේ ඉඳලා 50 වෙනකම්. ඔන්න සංඛ්‍යා රේඛාව
මෙන්න දකුණු පැත්තට ඊස දැම්ම 50 වෙනකන් තියෙනවා 10 10 මේ යන්නේ 40 30 20 10 බින්දු රයි ලස්සට හරිනේ ඔන්න සංඛ්‍යා රේඛාව දැන් සංඛ්‍යා රේඛාව නැද්දි හොඳට රූල කියලා යන්න ඕක නම් ගැටුවක් නැහැ සංඛ්‍යා රේඛාව තියෙනකන් අර මුදු වැල්ල වගේ ඉන්න බෑ හොඳද මුදු වැල්ල ඉන්න වගේ බෑ වක්‍ර රේඛාව බෑ සරල රේඛාවක් හරියටම තියෙන්න ඕන සංඛ්‍යා රේඛාව වෙනස් වෙන්න බෑ හා දැන් ලකුණු කරමු අපි ඉක්මනට කමල්ගේ වයස උරුදු 10යි හා මේ ඉන්නේ කමල් ඔන්න කමල් මම මෙතන අකුරින්ම ලියන්නම් කමල් කමල් ඊළඟට කවුද ඉන්නේ ගීතා අවුරුදු 25යි ආ 20යි 30යි අතරේ හරි මැදුතේ 25 එතන කවුද ගීතා රයි ඊළඟට 40 කවුද මෙන්න 40 කවුද පැටියෝ 40 නිමල් නිමල් ඔන්න නිමල් මෙන්න මෙතන ඉන්න දැන් ඔයාලා දන්නවනේ පුතේ මාර ලේසි කතාවක් සංඛ්‍යා රේඛාවක දකුණු පැත්තේ සංඛ්‍යා තමයි විශාල වෙන්නේ කොහේවද පුතේ විශාල වෙන්නේ දකුණු පැත්තේ සංඛ්‍යා හැමතිතරම සංඛ්‍යා රේඛාවක දකුණු පැත්තේ සංඛ්‍යාව විශාලයි එහෙනම් මට කියන්න මේ සංඛ්‍යා කොහොමද ගන්නා විශාලම සංඛ්‍යාව කවුද 40 40 40 ඒ කියන්නේ කවුද නිමල් නිමල් එහෙනම් පුතේ මෙතනින් වයසින් වැඩිම කවුද නිමල් නිමල් වැඩිම කෙනා ලියනවා නිමල් ඊළඟට ලියනවා අපි වයස අඩුම කෙනා එහෙනම් ඉන්නේ වම් පැත්තේ කොනේම වම් පැත්තේ කොනේ ඉන්න අඩුම කෙනා කවුද? කමල්. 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 එහෙනම් වයසින් අඩුම පුතේ කමල් බලන්න හරිද කියලා මෙහෙම ලකුණු කරලා නම් දෙක ලියලා තියෙනවා වැඩිම වයස කමල් අඩුම වයස කමල් කියලා ලියලා තියෙනවා නම් මගේ දරුවෝ හරියටම හරි. සර්. ඔව් පුතේ. සර් සංඛ්‍යා රේඛාවේ දැන් සර් 10 කියේ 10 කමල් ඉන්නේ. එතකොට කමල් කියන එකද සර් කයන්න දැම්මම කමක් නැද්ද? කමක් නැහැ කමක් නැහැ කමක් නැහැ. ආ කිසි ගැටුවක් නැහැ. එතන මොකද නම් කරන්න පිළිවෙලක් හරියට දීලා නැහැ. ඒක ඔයාලට පහසු විදියට පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් විදියට නම් කරා නම් එච්චරයි. හරිද? හදිවතලා එළිය තියන්නේ අර කොමඩ් එක කියන්නේ නේද? දැන් ගලවන්න. මොනිටු? ඉවරද ළමයි මයික් ඕෆ් කරගන්න තම තමන්ගේ නම ඕෆ් කළා කියන්න ප්‍රශ්නයක් අහන්න බැරි වුණා රයිට් දෙවෙනි ප්‍රශ්නේ හරි නේද හරි රයිට් නියමයි යමුද තුන්වෙනි එකට මිස හා සර් ඉහත තිදෙනාගේ වයස් 90 ඔන්න මේ ලකුණට කියනවා අපි අසමානතා ලකුණ ඒ කියන්නේ මේක නම් විශාලයි කුඩයි කටහැරෙන්නේ කොහෙටද විශාල පැත්තට විශාල පැත්තට අන්න තියෙන පැත්තකටනේ කටාරින්නේ ටිකක් වැඩිපුර තියෙන පැත්ත හරි එහෙනම් ලොකු පැත්ත තමයි කටහැරලා තියෙන්නේ මේ තුඩ තියෙන්නේ හොට හොට ගිහිල්ලා තියෙන්නේ අඩුම පැත්ත අඩුම පැත්තට සූටි පැත්ත එක තේරෙන්නේ ආයි එක අසමර්ථතාවයෙන් දැනති කෙනෙක් නම් නිකන් හිතුවා තේරෙනවා නම් කටහැරලා ඇති ලොකු පැත්තට මේ හොට තියෙන්නේ පොඩි පැත්තට මේක මාර ලේසි රයිට් අපිට කියනවා පුතේ මෙන්න මේ සංඛ්‍යා තුනේ අසමර්ථතා කීයක් ලියන්නද තුන මෙන්නම එකක් ලියමු ඒතර කටහැරිච්ච පැත්තට ලොකු එකක් දාගන්න ඕනේ ආ මම ලියනවා එහෙනම් 40 40 විශාලයි කාට වඩාද 10 හරි නේද ඔන්න එකක් හරි ඊළඟට කියන තව එකක් මොකක්ද 25 විශාලයි 10 හරිද හරිද අනේ හරිස හරිස රයිට්
ඊළඟ කලියම දැන් දෙකක් ලියුවා. තව එකක් ලියන්න. 25යි 40යි. කියන්නේ ආ 25යි 40යි දාලා. එහෙනම් 40 විශාලයි. කවුද? 25ට වඩා. ඔන්න සමානතා ලකුණු මේ මොකද? 40යි 25යි. මගේ පැටව මේ අහන්නේ. අපිට පේපර් එකේ කියුවේ මෙන්න මේ අසමානතා ලකුණු ගන්න විතරයි. මොකද්ද? විශාලයි කුඩයි එක විතරයි. අනිත් පැත්ත ගහලා ලියන්න එපා. ගාණ ඉල්ලන විදියට අසමානතාවය දෙන්න. අසමානතාවය කියන මේ අතට කියලා ආරම්භ කරි පැත්ත ගහගෙන. තේරුණානේ? යන්නේ කොහෙද මල්ලි පොල් වැඩ කරන්න එපා. හරියට යනතන පැහැදිලිව කියන්න. අපි ඉල්ලුවේ මේක. ඔන්න ඒකටම හරියටම උත්තර ටික දුන්නා. Right. ඉල්ලපු දෙයක් කරමු. හරිද? හරි සර්. Right. ලස්සනට වැඩේ කරා ඔයාලා. Right. අපි එනවා ඊළඟ එකට. ඒ කියන්නේ කීවෙනි ප්‍රශ්නේද? හතරවෙනි ප්‍රශ්න. හතරවෙනි ප්‍රශ්නේ අපි පොඩ්ඩක් ඉක්මනට යන්නේ නේද? Right. වැඩ ගොඩාක් තියෙනවනේ කරන්න. අපිට කියනවා මොකද්ද? වරහන් තුන වී ඇති සංඛ්‍යා අතරින් හිස්තැනට ගැලපෙන සංඛ්‍යාව ලියන්න. අසමානතාවය ලියලා දෙේ හිස්තැන් පුරවන්න තියෙන්නේ. දඩබඩ ගාලා බලමු දඩබඩ ගාලා බලමු. මේවා හරි ලේසි වැඩ. මෙන්න පළවෙනි එක හිස්තැනක් විශාලයි. අට. දෙවෙනි එක හිස්තැනක් විශාලයි. හය. තුන්වෙනි එක දෙක කොඩයි හිස්තැනක්. රයිට්. හතරවෙනි එක හිස්තැනක් විශාලයි. දෙක 25. රයිට්. පළවෙනි එකට මේ පැත්තට එන්න ඕන එතකොට 8ට වඩා ලොකු එකක්. කවුද එතන 8ට වඩා ලොකු එක තියෙන්නේ? 9. 9. දෙවෙනි එක පුතේ මෙතෙන්ට එන්න ඕන 6ට වඩා ලොකු එකක්. කවුද? 7. මෙතෙන් තෙන්න ඕන දෙකට වඩා ලොකු එකක්. පහ. මෙතෙන් තෙන්න ඕන 25ට වඩා ලොකු එකක්. 37. 37. මාරලේසි. එලිසිදනි ගන්න. ඔව් ඔව්. ඒක තමයි කියන්නේ. මේ තරම් ලේසි මේවා. හරිනේ? ඒ කියන්නේ ලකුණු 100 නැතිින් නේද? ලකුණු 100 නැතිින් අපිට. රයිට්. දැන් එක පහ. පහත අසමානතා වචනයෙන් ලියන්න. පහත අසමානතා වචනයෙන් ලියන්න. දැන් ඔබම මගේ දරුවන්ට කියලා දීලා ඇති එක පිළිවෙලකට උඩු වෙන්න කියලා නේද? හැමෝම එක එක විදියට ලියන නිසා පටලවන්න නිසා මම ඔයාලට නම් මේවා එක කියන්නේ එක ක්‍රමයක් කිව්වා. රයිට්. මම මේක ඔයාලට ලියන්න කිව්ව කොහොමද? 6ෙන් පටන් ගන්න කිව්වා. ඉස්සරහින් තියෙන සංඛ්‍යාවෙන් පටන් ගන්න කියලා කිව්වා. ඒත් අපි මේක ලිව්වේ 6. 6ට වඩා දෙක පුඩා. දෙකට දෙකට වඩා දෙකට වඩා දෙකට වඩා මොකයිද විශාලයි මම මේක ඔයාලා හයට වඩා දෙක කුඩායි කියලා එපතේ සර් මම ලිව්වේ හයට වඩා දෙක කුඩායි කියලා ඒක හරි නේද සර් හයට වඩා දෙක කුඩායි ඒත් හරි අනේ ඒත් හරි ගැටලුවක් නැහැ හයට වඩා දෙක කුඩායි හයට අම්බද හැබැයි මේ අසමානතාවයේ තියෙන විදිය තේරුම් ගන්න. මේ මම ලියලා තියෙන්නේ හරිම විදිය. හරිම විදිය කියන්නේ මේ තියෙන අසමානතාවයේ පේන විදියටම. මේ 6 ඉස්සරහ තියෙන්නේ 6 විශාලයි කාට වඩාද? දෙකටම. ඔයා කලින් ලියලා තියෙන්නේ මොකද්ද? දෙක කුඩායි 6ට වඩා. ඔයාලා දෙකෙන් පටන් ගනි. දෙකෙන් පටන්. හරිනේ. මම ඒක යාර පන්ති උගන්වද්දිත් ඔයාලට පාඩම්. මේ ඉස්සෙල් තියෙන සංඛ්‍යාව වැඩි පටන් ගන්න කියලා. කොල්ලෙක් කියනවා වැඩි පටන් ගන්න. සර් දෙකට වැඩි 6 කියලා තිබ්බත් වැරදි නේද? හරි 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 දාන්න මම දැන් කිව්වේ ඒකනේ ආයිත් ඒකම අහනවා. රයිට්. ඊළඟට 25. රයිට්. මේක මම ලියන්නේ 25. 10ට වඩා විශාලයි. 25 කමාවක් 12ට වඩා. 25 12ට වඩා විශාලයි. විශාලයි. රයිට්. දෙවෙනි එක.
තුන්වෙනි එක මයික් පොඩක් ඕෆ් කරු ප්ලී. හලෝ කරන්නේ. රයිට්. තුන්වෙනි එක බිඳුව. මේක කියන්න වෙන්නේ බිඳුව කමාවක් පහට වඩා කුඩායි. කුඩායි බිඳුව පහට වඩා කුඩායි බිඳුව පහට වඩා කුඩායි තව එකක් තියෙනවා. තව එකක් අන්තිම එක 7 3 7 3ට වඩා විශාලයි විශාලයි right. ප්‍රශ්න අතරම හරි නේද? පොඩි ගැටලුවක් හරිම ලේසි. අපි එනවා 6 වෙනි ප්‍රශ්නෙට. ඒ කියන්නේ අවසාන ප්‍රශ්නේ නේද? ඔන්න සංඛ්‍යා රේඛාව පාඩමෙන් කතා කරන අවසාන ප්‍රශ්නේ. මම හිතනවා මේක ඇත්තට ගැටුවක් ඇති ප්‍රශ්නයක් පාඩමක් නෙවෙයි කියලා. Right. මොකද අපිට කියන්නේ ඉහළ සංඛ්‍යා රේඛාව මත අමු. එකක් දිග සංඛ්‍යා රේඛාවක් බීන. ධන පැත්තට අටක් තියෙනවා. බිංදුව 1 2 3 4 5 6 මදි දෙක 7 8 ඍණ පැත්තට 6ක් තියෙනවා. ඍණ 1 ඍණ 2 සමාන පතර එනවා නේද? ඍණ 3 ඍණ 4 ගන්න දීලා තියෙන නිසා ඉති ගැටුවක් නැහැ. ඍණ 5 ඉනම් ඔන්න ඔබති ඔව් ඉවන්දි කියන ඉවන්දි විවන්දි වැඩ කතා කරේ සම්මි පාඩමේ තියෙන සංඛ්‍යා රේඛාවේ පාඩමේ ප්‍රශ්නේ නිමානේ කොට පාඩමේ දැන් නිමානේ තියෙන්නේ කියන්නේ සරල රේඛා පාඩමේ 7 වෙනි ප්‍රශ්නේ තියෙන නිමානේ කොටසේ අපිට කියනවා මේකේ ඉහත සංඛ්‍යා රේඛාව මත 3 5 7 ලකුණු කරන්න කවුද ලකුණු කරන්න කියන්නේ 3යි 5යි 7යි කෝ 3 මෙන්න 3 කෝ 5 මෙන්න 5 කෝ 7 මෙන්න 7 හරිම ලේසි 3 5 7 ලකුණු කරන්න ලකුණු කරා ඊළඟට මොකද කියන්නේ ඒකෙම ඍණ 5 ඍණ 3 ඍණ 1 ලකුණු කරන්න ඍණ 5 මෙන්න ඍණ 5 ඍණ 3 මෙන්න ඍණ 3 ඍණ 1 ඕන්න ඍණ 1 මුකුත් නම් දාන දෙයක් නැහැ මොකද මුකුත් එහෙම දීලා නැති නිසා ලකුණු කරන්න විතරයි පුතේ තියෙන්නේ දීලා තියෙන දේ විතරක් කරන්න ඒ ඇසුරින් ඕන්න ඒ ඇසුරින් මේ ප්‍රශ්නට උත්තර දාන්න 7යි 5යි 5යි 3යි ඍණ 1යි ඍණ 3යි ඍණ 3යි ඍණ 5යි ඍණ 5යි ධන 7යි ධන 5යි ඍණ 3යි ධන 3යි ඍණ 3යි බිංදුවයි ධන 8යි මොකද කියන්නේ ගැළපෙන අසමානතාවය දාන්න තියෙන්නේ අසමානතා ලකුණ
dana hatai dana pahai ganna menna hata menna paha dennage dakuni inne kawuda hata ena lokka kawuda hasa tamai lokka katari ne patta nitharama dakunu patta sankhyawa thamai isha pahai thunai menna paha menna thuna kawuda dakuni inne paha ena paha thamai isha Rinai kai rina tunai ko menna rina tunai. Dan menna meden na datang malana hundur tau dana yang malana rinai. Kepala tunga rina tunai tamai lo kakiara. Kepala tapi dia nahada setamai rina tunai lo kui kira. Badila kura lo kui ni. Ne. Rina sangkia kute visala wenna sitara mo kowe ni wati nakama adu wena ma. Si rina sangkia visala wenna wati nakama adu ma wena ma. Ehena metana malana. Rina tunai rina kai gata ma kauda dakuni ini. Apa dakuni ma tapi rina rina eka. Rina rina eka tamai lokta. Rina tunai rina pahai. Rina tunai rina pahai gata ma dakuni ini kute rina tunai. Ena rina tunai tamai lokta. Right. Rina pahai dana hatai. Menna rina paha metan. Dana hata metan. Denna gata ma dakuni ini hata. Hina lokta dana hata. Dana pahai rina tunai. Rina tunai metana. Dana paha metana. Dakuni ini dana paha. Hina lokta wenne. Dana paha petta katare no. Dana tunai rina tunai. Menna rina tunai. Menna dana tunai. Dakuni ini dana tunai. Dana tunai petta katare. Bindu ayi atai, menda bindu, bindu metana api lakun karna yana bindu tino ne sankhya rai kawe. Ute metana tiyena ma, metana atai inna ma, enan denna gatta ma dakuni inne atta, enan bindu atta wada atta isha. Harida, niyamai. Mangita no edi ko koma hari lasanta ma edi kiyala. Onne ila gati piyena pute sankhya rekhawa mata lakunu karana lada sankhya me tiyenne menna me tika aarohana piliwelata liyannalu mona piliwelatada pute illanne aarohana piliwelata mokadda ehansa aarohana piliwela kiyanne patiyo kuda eke sita visala eke dakka ena mata kiyanna prayansa mokada kudama kawuda rina paha ඊළඟට රින 3 ඊළඟට රින 1 ඊළඟට තුන දඩ තුන ඊළඟට පහ ශාලම 7 මෙන්න මේ පිළිවෙලට තියෙන්න ඕන රයි ඔයි මොකද කරේ ආරෝහණ පිළිවෙලට Sangkya reka mata lakun karpu sangkya reka liwa. Hariyak dena lasent. Ila kata kiyana wa. Iyata sangkya reka we rina pahai dana pahai atar. Rina pahai dana pahai atar. Atar ki uwa pute. E dena aiti wenne. Atar ki uwa ma dena ma aiti wenne ne. Matakai ne atar sita dakwa teke matakai ne de. Mata karanne attara kiwwama dennama aiti ne mulai agai dennama ganne ne hitanna pahe sita atta dakwa kiwwot pahe sita atta dakwa kiwwot kaw kawuda ganne paha gannawa atta ganne ne ai dakwa kiyala thiyenne pute mama koi dakwa kiyeneka dakka kiyala hitanna kiyana api kiyala thiyenawa Dekka paliya api aiti wenne ne. Therunane dakwa kiyanne dekka dekka paliya aiti ne. Ekena etara pahe sita ata dekka pahe sita ata dekka etara ata aiti ne. Hata wenakan vitarai aiti. Pahe sita ata tek kiwoth pahat aiti atat aiti. Hari ne oy tika poddak mathaka thiyanna. Dan meke kiyanne rina paha dana paha athara athi Dana nikila monawad, pute dana nikila kiwwama menna dana nikila binduwata dakunu patte thiyena purna sankhya tamai dana nikila. Right.
එහෙනම් පහක් තෙක් දක්වා තියෙන ධනිත මොනවද? අතර 1 2 3 4 වෙන ධනනිකින 1 2 3 4 ඔච්චරයි ධනනිකින. ඊළඟට ඉන්නවා පුතේ ඍණනිකින මොනවා ඍණනිකින? ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 මෙන්න ධනනිකින මෙන්න ඍණනිකින. එතකොට නිකන් මාර වැඩක් නේ. බිඳු එන්නේ නැද්ද? එතකොට මේ අතර නිකිල වලට බිඳුව එන්නේ නැද්ද? කවුරු උත්තරයක් දෙන්නේ මට? විනෝනි බිඳුව ගන්න නැද්ද අපි? නැෂේ එක ධන නිකිලයක්වත් ඍණ නිකිලයක්වත් නෙමෙයි. වෙරි ගුඩ්. හරියටම හරි. බිඳුව පුතේ ධන නිකිලයක්ක් ඍණ නිකිලයක්ක් නෙවෙයි. හැබැයි බිඳුව කවුද? නිකිලයක්. මේ මාර කතාවක් නේද? ඕ එක මාරම කතාවක්. බිඳුව නිකිලයක් තමයි. හැබැයි ධන වෙන්නේ නැහැ. ඍණ වෙන්නේ නැහැ. හරිනේ? right. ඒක මරු. බිඳුව හරි ෂෝක් කරකිනේ හරි මැදිස්තයි. අනේ අපි ඕවට නැහැ වගේ ඉන්නවා ෂේප් එකේ මැදට කියලා. හරි? එක පැත්තකටවත් නැහැ. ෂේප් එකේ ඉන්නවා. right. හරි අප මට මොකද සඳරි කවියක් දාලා මැසේජ් දානවා දැන් මොකද්ද තෙක් කිව්වොත් මුලාග දක්වා ගන්නේ නෑ අග අතර කිව්වොත් එහෙම ගන්නෙම නෑ මුලාග රයි සිසත්‍ර වල පාඩම් කරපු කවියක් එන්නේ හොඳයි හොඳයි මම මේ කවියම විතර බලන්න හදුවා මට කවි කියන්න තේරෙන්නේ නෑනේ වෙනවා මේ වොයිස් එකත් එක කවි කෝත් එහෙම මාර ලස්සන දියේනේ රයිට් මම ඒකයි කියන්න තියෙන්නේ දැන් දවසේ ඇයි ආරාධනා ලැබෙන ඔය මොකද ස්ථාතෝර තඩුවට එහෙම ආරාධනා ලැබිත් අපි යන්නේ නැහැ මේ වැඩත් එක්ක කරගන්න බැරි නිසා හරි අපි යනවා 6 වෙනි එකට සංකේත මගින් ලියන්න 8 දෙකට වඩා විශාලයි අන්නවම 8 දෙකට වඩා විශාලයි ඍණ 3 8ට වඩා කුඩායි 8ට වඩා කුඩායි ඕවෙන්න ඕන ඍණ 5 ඍණ 10ට වඩා විශාලයි මේව තියෙන්න ඕන right ලස්සන බාරමක් ඉවර කරා පැය බාරයකට වඩා ගියා ඉතින් ඒ වැඩේට පේනවනේ යන වෙලාව ලේසි නෑ පැය දෙකක් දැම්මම පාඩම් හතරකට එකක් වැඩිපුර වෙලා යනවා හරි අපි ඉක්මනට ගමු ඊළඟ පාඩම හරි දැන් එනවා මම කියන සංඛ්‍යා රේඛාව එහෙම ලොකු නෙවෙයි මෙලෝ ගැටුවක් තියෙන විදියක් ඇත්තේ සංඛ්‍යා රේඛාව කිසිම ගැටුවක් ඇත්තේ නෑ තේරුණා නේද තේරුණේ නෑ හරි දැන් හිට නිදාසසෝයම් බලන්න සූදානම් ඇති නේ කොහොමද ගුවන්නේ අනා යනවා උරි නේද යුද ටැංක යනවා ලස්සන නැටුම් දිනවා නේ ෂෝක් හිට ෂෝක් දවසක් නේද මං හිතන්නේ මේ අර ජාතික ගීය ගායනා කරන්නේම ලොකු වීදමක් යනවා කියලා තිබ්බ හැබැයි ඒක වගේ නාවරණය කරන් තිබ්බ මේ පෙට්‍රල් බිල රුපියල් 30කින් වැඩි වෙලා දැන් වැඩි කොට දැන් ජාතික ගීය ගියා ගන්න පුළුවන් යක් බීට්‍රේකින් වැඩිල දැන් හරි ෂෝ පෙට්‍රල් ලීටර 400යි රවුම් ගානක් න්යානේ දැන් ඕනෙකට ගන්න තියාගන්න පෙට්‍රල් කියලා 400යි ඉස්සෙල්ල කට්ටිය දන්නේ නැහැ පෙට්‍රල් ලීටර 300 ගාන දන්නේ හරියට දැන් හරි පෙට්‍රල් ලීටර 400යි බලන්න කොච්චර නේද කියන්නේ මෙතුන මේ අමතක වෙන නිසා මේ වගේ අර රවුම් ගානක් දුන්නාම ලේසි මතක තියාගන්න ඊළඟ දවසේ වුණා තව මාසයක් දැක්කේ 500 කරාවි ඒක උඩට ගන්න 100 ගුණාකාර වලින් මේක හරි ලේසි අපිට මතක තියාගන්න සල්ලි දෙන්නත් ලේසි මේ ලීටර ගම 400ක් දෙන්නද 500ක් දුන්නම 100ක් ඉදිරි දිනවා. තව මාසෙක විතර 500 දුන්නා 500ම තියාගන්න එක ලීටරයක් 500යි. ඒක ලේසි ගණකලු කරන්න පහසුයි පුතේ මෙහෙම වුණාම. නැත්නම් 370 ගියවම 400ක් දුන්නාම 20ක් දීලා ඒ පරිගණන 10 කාසියක් නෑ දෙන්න කියලා. අපෙන් අහනවා 10ක් දීමුද කියලා. මේ ෂෙඩ් එකේ 10 කාසියක් නැතුව. ඉතින් ඒ පාර අපි කියලා එනම් කමන්නේ 10 තියාගන්න එක හරි කරදරයි. අපි මතමයි කියන්නේ 10 කාසියම හරි කරදරයි කියන නිසා මම 400 කරලා දාන්න
කාටත් ෂේප් එතකොට යන ගානක් රජෙන්න යන්නේ කියලා දැන් හරි හොඳයි නේද ෂෝයිනේ හරි සම්පූර්ණ අපි යනවා ඊළඟට මම ඒකයි කිව්වේ අර ඉස්සෙල්ල සින්දුවම කිව්වේ අතීතයේ ගුරුවරයෙකි හොඳ පාඩම් ඉගෙන ගන්න මම මේක නොනවත්වාලෙන් කියනවා හරි අතීතයේම ගුරුවරයෙකි හොඳ පාඩම් ආයි රැවටෙන්න එපා කිසිම තැනක හිතට තේරුම් ගන්න වෙන්නේ මොකද්ද කියනක හොඳට තේරුම් ගන්න දැන් අපි ඉස්සර අපි පොඩි කාලේ මේවා අපිට දැනගන්න අවස්ථාවක් තිබුණෙත් නෑ හරියට බැලුවොත් ඔයාලගේ වයසේදී විතර අපි ගත්තාම දැන් ඔයාලගේ වයසේදී අපි පොඩි කාලේ ගත අපි එන ගොංගානේ විරෝධයක් දන්නේ නෑ හිනව ගොං අපි දැන් ඒ යදි ඔයාලා මාර ඇඩ්වාන්ස් නේ ඔයාලා ගොඩක් දේවල් දන්නවනේ හරි ඒ වයසත් එක්ක ගත්තාම අපිට මතක නෑ ලැජ්ජත් හිතෙනවා වගේ විරෝධයක් අපි දන්නේ නෑ මේ කාලේ හරි රයිට් ඒ නිසා දැන් ඔයාලා ඉන්න දැනුවත් නෑ ඒ වගේම අපිට වඩා මේ වයසට වඩා ඔයාලා ගොඩක් බුද්ධිමත් තේරුණාද නිසා මේ මේවා කියන්නේ මොකද අපි රට ඊළඟ පරම්පරාව ඔයාලානේ මේ මේ රට තියෙන්න ඕනේ පුතේ නැත්නම් මේව පෙට්‍රල් 400 ඉඳලා ගිහිල්ලා ඔයාලා වාහනයක් පදින දවසකට පෙට්‍රල් ලීටරයක් ගියලා 1600ක් 2000ක් විතර වෙන්නේ නේ එහෙම වෙන්න බෑනේ දැන් මේ රට තියෙන්න ඕනේ අපි දරුවන්ට ජීවත් වෙන්න දැන් මේක රැක ගන්න ඕන කොහොමද ඒකයි කියන්නේ මොකද අපි දැන් බර කාලයක් හැවටිලා තිනවනේ දැන් ඉදහස කියන එක ඇත්තටම ඒ සුද්ධන්ගේ මේ රට මිනිස්සු මාර කැපකිරීමක් කළා ලේ දාඩිය වගුරනේ මේක බේරගත්තේ කොච්චර මිනිස්සු මැරෙන්නේ නැද්ද එතන සිංහලද මුස්ලිම්ද දෙමළද කියලා ભેදයක් නැහැ නුත්තේ ඒ ජාතික වීරයෝතරේ සිංහල අයත් ඉන්නවා මුස්ලිම් අයත් ඉන්නවා දෙමළ අයත් මේ ඔක්කොම එකතු වෙලානේ මේ රට බේරගත්තේ විදේශීය ජාතිකින් අර ඔක්කොම ටික එකතු වෙලා මේ රට බේරගත්තා බේරගත්තට පස්සේ ටික කාලයක් හරි ලස්සට ගියා වැඩි ඊට පස්සේ දේශපාලනේ පටන් ගත්තනේ හොඳට පක්ෂ බෙදිලා ආන් ඊට පස්සේ අපි වෙන් කරන්න ගත්තා අපෝ ජාතීන් විදිහට ආ මේ කට්ටිය සිංහල මේ දෙමළ අය මේ මුස්ලිම් අය ඒක තමයි මම මෙන්න මේ බෙදීම නිසා තමයි අපි මෙන්න මේ විදිහට කොටස් තුනකට බෙදලා තියෙන නිසා තමයි පුතේ මේ රටේ මේ දේශපාලඥයෝ බොරු කී කිය එහෙත් වැජබෙන්නේ ඇයි අපි බෙදිලා ඉන්නේ ඒක ජාති විදියට ඊළඟට බෙදෙන ආගම් විදියට බෞද්ධ ඊට පස්සේ හින් ආගම් විදියට බෙදෙනවා ආගම් විදියට බෙදෙනවා තේරුණාද අපි පුළුවන් තරම් බෙදලා බෙදලා දානවා හැබැයි මෙන්න මිනිස්සු මේක තේරුම් අරගත්තොත් මේ අපි ඔක්කොම මිනිස්සු අපිට බෙදෙන්න දෙයක් නැහැ මොකද අපි අවුරුදු 500ක් මේ රටේ ජීවත් වෙන්නේ නැහැ උපරිම අවුරුදු 70යි අපි ජීවත් වෙන්නේ කියලා මිනිස්සු තේරුම් අරගෙන මිනිස්සු එකට වැඩ කරන්න ගත්තොත් පුතේ මේ රට මාර ලස්සන තැනක් කරන්න පුළුවන්. ඒතකොට කාටවත් බොරු කරන්නත් බෑ, හොර කරන්නත් බෑ. මිනිස්සුන්ව බෙදන්නත් බෑ. ඒකයි අපි කියන්නේ. අපි මේ පොළොවේ මහා කාලයක් ජීවත් වෙන්නේ නැහැ. උපරිම අවුරුදු 60යි 70යිනේ. සමාජ ඒ කියන්නත් බෑ ඊටත් අඩු වයසෙන් අපි මැරෙන්න පුළුවන්. හරි. ජීවිතය කියන්නේ එහෙමනේ. හැබැයි ඉන්නකම් අපි මේ පොළොවේ මේ රටේ අපි පය ගහලා ඉන්නකම් අපි මේ රට වෙනුවෙන් දෙයක් කරලා හිතන්න මේ හොරකම් කරන මිනිස්සු ගැන ওই දේශපාලනෙන් හොරකම් කරලා තියෙනවනේ ඇති වෙන්නේ හිතන්නකෝ මේ මිනිස්සුන්ට හිතෙන්නේ නැද්ද කියලා සල්ලි කොච්චර ඕනද ඉතින් හිතන්නකෝ ජීවත් වෙන හරිය හිතන්නකෝ මිලියන 100ක් දැන් හොරකම් කරන් ඉන්නවා ඉතින් හිතන්න තව කොච්චර සල්ලි ඕනද මේ මිනිස්සුන්ට කොච්චර දින්බල් වදිනේ ඒකයි වෙන්නේ මෙන්න මෙතනයි අපි වරද්දගෙන තියෙන්නේ. හරි. අපිට ජීවත් වෙනවා කියන්නේ මොකද්ද කියන එක සල්ලි ගොඩ ගා ගන්නවා, ගොඩ ගා ගන්නවා, ගොඩ ගා ගන්නවා, ගොඩ ගහලා දාලා මැරෙ යනවා. ජීවත් වෙන කාලයක්. අපි ජීවත් වෙන්නේ නැහැ ඒකයි වෙලා තියෙන්නේ. අපි හැමදාම හෙට තමයි ප්ලෑන් කරන්නේ. රයිට්. හෙට ප්ලෑන් කරනවා. ජීවත් වෙන්නේ අපි හැමදාටම හෙට ගැන හිතින් තමයි මේ කරගෙන යන්නේ. ඔය හොරකම් කරන එමුත් එහෙම තමයි. ඊළඟ පරපුරට වෙන්නේ නැති එකතු වෙයි පරම්පරා ගණනාවකට එකතු කරලා ඉතින් මොකටද තියෙන්නේ අපි හැමෝටම කන්න පුළුවන් එක ප්‍රමාණයයි කන්න පුළුවන් එක ප්‍රමාණයයි නේ හිතන්නකෝ කෑම වේලක් රුපියල් ප්ලේට් එකක් රුපියල් 150 වුණා
ප්ලේට් එකක් රුපියල් 15000කට ගත්තා. කන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවනේ ඇඟට එක වේලකට. ඊට වඩා කන්න බෑනේ. 15000ක කෑවත් 150 කෑවත් බඩ පිරෙනකම් විතරයි කන්න පුළුවන්. හරි. අන්න ඒකයි වැඩි. අපි මේ ජීවිතය කියලා පොඩක් අල්ලගත්ත නැනේ පොඩි අවුලක් තියෙනවා. right. නැත්නම් අපිට මේ වඩා හරි ලස්සන ජීවත් වෙන්න පුළුවන් සතුටින්. දැන් වැඩේ තියෙන්නේ මිනිස්සු ජීවත් වෙනවා සතුටින් නෙවෙයි. ඇයි? ප්‍රශ්න පිට මොනවද කරන්නේ? පිට ජීවත් වෙන කොහොමද? ප්‍රශ්න ලෝකය. හරිනේ? ඉස්සරහට ඔයාලා වෙනසක් කරන්න මේක කොහොමද? නේද? මේ ඇත්ත තේරුම් අරගෙන ඇත්ත ඇති සත්‍ය තේරුම් අරගෙන වැඩ කරන්න. එතකොට දැන් මම කියනවා නිදහස ගැනනේ. දැන් අපි නිදහසුනේ නෑ. හැබැයි ඔයාලට නිදහස් වෙන්න ඕන දැන් කාලයක් තියෙනවා. දැන් ඔයාලා දැන් මේ ලස්සනට ඉගෙනගෙන යනවනේ. හොඳට ඉගෙන ගන්න ඕනේ. හොඳට ඉගෙනගෙන නිදහස් වෙන්න ඔයාලා. මම කියන්නේ තේරෙනවද? හොඳට ඉගෙනගෙන නිදහස් වෙන්න. ඔයාලට කරන්න තියෙන ඉච්චරයි මේ නිදහස් වෙන්න නිදහස උපරින් දින්න හොඳට ඉගෙන ගන්න. හොඳට ඉගෙන ගන්න. මේ ඉන්න දරුවෝ හොඳට ඉගෙන ගන්න ඕන. මේ ලෝකේ හොඳම තැන් වල මේ රටේ නෙවෙයි මේ ලෝකේ හොඳම තැන් වලට ඔයාලා එන්න ඕන. රටක් නෑ. රට නෙවෙයි ලෝකෙ. මේ ලෝකේ ඔක්කොම වාට විරුද්ධයි. ඕන තරම් වාඩි වැඩ කරන්න. යා පිටෙන්ට යා ටාගට් තියාගන්න වගේ ලොකු තැන් වල ඉකින් සැරේ යා කලබලයක් නෑ. නිය අපිට තියෙනවා පුතේ මෙන්න ඊළඟ පාඩම මොකද්ද? වැටීම නිමානය හා වැටීම වෙරි ගුඩ්. මෙන්න මේක අපිට කුඩා එකකුත් පැත්තකින් දීලා මට නම් නිකයි තුනක් වගේ කියලා හිතෙන තුනක් විතර පැත්තකින් තියන්න පුළුවන් නේද? හා මේ අතට තුනක් විතර තියන්න පුළුවන්. එහෙනම් කුඩා සමචතුරස්‍රය වගේ කී ගුණයක්ද මේක? 9 ගුණයක්. හරියට හරි 9 ගුණයකි. 9ක් තියෙනවා පුතේ. ඊළඟ ප්‍රශ්නේ නම් මට කරන්න දෙයක් නැහැ. ඔයාලා අම්මත් එක්ක කතා කරලා බේර ගන්න කතාව ඈ. අම්මත් එක්ක බේර ගන්න ඊළඟ ප්‍රශ්නේ. ඒක තියෙන්නේ ඔබේ පවුලේ වීදම ගැන මව සමග කතා කරන්න. තාත් එක්ක නම් කතා කරන්න යන්න එපා. මල පයින්ම මේ දවස්වල වීදම ගැන අම්මත් එක්ක ෂේප් එකේ කතා කරලා බලන්න ඔබගේ පවුලේ වීදම ගැන. තාත්තත් එක්ක නම් ගන්න එපා. ආයිදී කන පැනුම් කතා හැදේ. හරිනේ? ඒ නිසා අම්මත් එක්ක ෂේප් එකේ කතා කරලා බලන්න ඕක මොනවද තියෙන්නේ කියලා ඕකේ. ඊළඟට තියෙනවා ඒකෙම එක් මාසයකට වියදම් කරන මුදල කොපමණ වේදයි අන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ මාසයේ මුදල නිමානය කරන්න. හරිනේ ඔන්න ඒක නිමා ඔයාලා කරගන්න එක. එම මුදල කුමන කාරණාවක් සඳහාදයි දැක්වීමට ලයිස්තුවක් විදියට කරන්න. හරිනේ right. මම පොඩි ක්‍රියාකාරකමක් විදියට ඕක මන් දෙනවා ඔයාලට. අර දැන් කරපු නැති අය ඉන්නවනะ කරපු අයවට මන් කියන පස්සේ දාන්න. මොකද්ද කරන්නේ? ඔයාලගේ ගෙදර ඊළඟ මාසෙට වියදම් නැස්තමේතුවක් මට පිළියෙල කරලා දෙන නිමාණය මදි. තේරුණාද? ඔයාලා ගෙදරට යන වියදම නැස්තමේතුව. බලන්න එක කොහොමද වැඩේ කට්ටිය කරන්නේ කියලා. රයිට්. කරපු අය ඉන්නවනම් දැන් මේක කරලා නම් තියෙන්නේ. අන්තිම පස්සේ මට එවන්න. නැත්නම් අද දවස ඇතුළත මේ වැඩේ කරලා අම්මත් එක්ක එකතු වෙලා කරලා මට එවන්න. ඇයි ඉස්සර සල්ලි දෙන්නද? ඔව් සල්ලි දෙන්න ආතල්ලි. රයිට්. නැස්තමේතුව යන අනුමත කරලා එවන්න. හරි. අපි යමු. තුන්වෙනි ප්‍රශ්නෙට සංඛ්‍යා රේඛාව මත දක්වා ඇති පිට අදාළ අගය කීයද? p කියන සංඛ්‍යාවට අදාළ අගය පුතේ 14. p කියන්නේ 14. r ආසන්න r ආසන්න 10ටද 20ටද? අපෙන් අහනවා මේ r කියන සංඛ්‍යාව ආසන්න 10ටද 20ටද? කාටද? 10ට. 14 ආසන්න 10ට කියුට අදාළ අගය 15. ඔන්න ඊළඟට මාරු වෙඩි මාර කේස් එක කියු ආසන්න කාටද කියලා අහනවා. දැන් කියු ඉන්නේ හරි මැද. හරි මැද නම් හරි මැද නම් අපි ආසන්න විදිහට සලකන්නේ කවුද? 10ද 20ද? 20. very good. වැඩි පැත්තයි අපි ආසන්න බව පෙන්වන්නේ. හරි මැද නම් පුතේ මේ ආසන්න කියලා අපි ගන්නේ 20ට. ඔයාලට මතක ඇති මේක. හරි මැද නම් අපි එක ගන්නේ වැඩි පැත්ත. හරියට හරි. කොහොම හොඳයි. හොඳට මතකයි ඔයාලට.
බලන්න ඔතනින් ගිනා නෝට් එකේ එක දිලක් තියෙනවා මෙහිදී ආසන්න අගය ගැනීමේදී හරි මැද අගය නිසා ඉහළ අගයට ආසන්න අගය ගැනීම කළ යුතුයි ඉහළ අගයට තමයි ගන්න විශාල අගයට තමයි ගන්නවා කියලා තියෙනවා හතරවෙනි ප්‍රශ්න පහත සංඛ්‍යා ආසන්න 10ට වට යන්න මම මේක දරබඩ ගාලා කීප දෙනෙකුට අවස්ථාව දෙනවා ආසන්න 10ට වට යන්න පළවෙනි එක 22 36 47 53 69 73 88 55 95 44 right ආසන්න 10ට වට යන්න සයුමි පළවෙනි එක සයුනි 20යි සර් 20 ඊළඟට 30 දෙවෙනි එක 40 සර් 40 very good තරුෂ තුන්වෙනි එක 50යි සර් 50යි නියමයි නිම්ෂි හතරවෙනි එක 50යි සර් 50යි very good ඊළඟට විහිත හතර පස්වෙනි එක 70යි සර් 70යි සිහින කොහෙද යන්නේ සර් 80යි 80යි 70යි මං ඇහුවේ නැහැ ඔයාගේ ප්‍රශ්නේ මම ඇහුවේ කොහෙද යන්නේ කියලා මම උදාහරණ උත්තරය ගෙදර යන්නේ ආ ගෙදර යනවද ආච්චිලා ඉන්නේ right සීන එන ගමන් අද ගෙදර සීන කියන උත්තරේ 70යි 70 very good පරිස්සමට එන්න right ඊළඟ එක 90යි 90යි 90 73 නේද නෑ සර් 73 70යි ඊළඟ අහ සෝරි තමයි කතා කරලා තියෙන්නේ 69 නේ මෙතන කියද 69 70 69 70 very good very good 69 70 ඊට පස්සේ තරුක තරුක 70යි 70යි 73 70 ඊට පස්සේ අපි රටක් ගාලා ගමු කීප දෙනෙක්ට අර දිනුගි 90යි 90යි ඊළඟ එක විනෝලි 55 60යි 60යි very good හරි මැද නම් වැඩි පැත්තට සමිදි සර් 95 කියන පැටිය 100 100 නියමයි නියමයි ඉරුදි අන්තිම එක 40 40යි වල ෂෝක්නේ ලස්සනට වැඩි කරෑ මරු නියමයි ආයිතින් නිමාණය ප්‍රශ්න නැත නිමාණය ලස්සනටම ඉවර කරලා තියෙන්නේ නියමයි අපි අනිත් එකට ගන්න සංඛ්‍යාවක් ආසන්න 10ට වැටෙවුවාම 60 ලු එම සංඛ්‍යාවට ගත හැකි සියලු මාර්ගයන් 100ක් ගන්න වැටෙවුවාම 60 ලු වැටෙවුවාම 60 ලු මම ඕක දෙනවා අපේ කාටද සිනුරිට කෝ සිනුරි සිනුරි අවසන් සිනුරි ආසන්න 10ට වැටෙවුවාම 60 ලු එහෙනම් ඒකට තියෙන්න පුළුවන් සියලු මාර්ග යන්නව කියන්න බලන මොනවද 55 55 නියමයි 56 ආ 57 හරි 58 58 59 59 61 ආ 61 60 නම් වට යන දෙයක් නැහැ 60 නම් ඇවිල්ලා තියෙන්නේ ආ 61 ඉඳන් 61 60 ලිවත් ගැටුවක් නැහැ 61 62 2 63 63 64 60 ලිව කියලා වැරද්දක් නැහැ හොඳේ 60 වෙන්නත් පුළුවන් නේ right මෙන්න මේ ටික ඔක්කොම තියෙනවා හරියටම හරි නියමයි ඊළඟට එනවා පුතේ 7 වෙනි ප්‍රශ්නේ 6 සංඛ්‍යාව ආසන්න 10ට වැටෙව් විට පිළිතුර 30යි සෙනෙත්
කෝ සෙනිත් මිස් වුණා මට සෙනිත් මිස් වුණා වැටෙව්වම 30යි වැටෙව්වම 30යි සදෙව් සදෙව් no answer minuri minuri වැටෙව්වම 30 නම් තියෙන්න පුළුවන් අඩු මගේ කීයේ 25 very good නියමයි අඩු මගේ 25 තමයි 30ට වැටෙව්වා නම් තියෙන්න පුළුවන් වැඩි මගේ කීයේ රිසිඳි 34 34 මාරු 34 වැඩේ ලස්සට කරලා තියෙන්න දෙන්න ලස්සන හරියක් නා 6 වෙනි එක හත්වෙනි එක හරිනම් හරි ලකුණද වැරදිනම් වැරදි ලකුණද යොදන්න හරිනම් හරි ලකුණද වැරදිනම් වැරදි ලකුණද යොදන්න right ඔන්න හොඳට ඊතල උත්තර දෙන්න පළවෙනි එක කියනවා පුතේ සංඛ්‍යා රේඛාවක දකුණු පස ඇති සංඛ්‍යාව වම් පස ඇති සංඛ්‍යාවට වඩා විශාල වේ දකුණ එක්කෙනා වමට වඩා විශාලයි දු. නිමිෂිමකෝ කියන්නේ. නිමිෂිමකෝ කියන්නේ. ස්ට්‍රක් වෙලා යාවට. සංගමිමකෝ කියන්නේ. හරි කියලාස. හරියට හරි. දකුණ එක්කෙනා පුතේ විශාලයි. දකුණනේ නේද? දකුණ ඉදින් කොවත් ලොකුයි ටිකක්. හරි හරි. අපි යන්නේ නැහැ. මෙන්න මෙහෙම කියනවා කොහොමයි කියන්නේ ඍණ තුන මෙන්න මෙහෙම බිඳුවලු මේක හරිද කියලා අහනවා අයියෝ සාමි අබිනිදු හරි සර් මේක හරිද මොකද්ද මේක කියන්නේ කට ඇරිට තියෙන කොයි පැත්තටද? ඊ අනේ ඊනාව කොල්ලගේ. රයිට්. මේ මේක වැරදි යන්නේ. මේ ඍණ තුන පැත්තටනේ කට ඇරිට තියෙන්නේ. කෝ ඍණ තුන. මෙන්න ඍණ තුන මෙතන. බිඳුව මෙතන තියෙන්නේ. කවුද දකුණේ ඉන්නේ? බිඳුව දකුණේ. එහෙනම් ලොක්ක වෙන්න ඕන බිඳුව. මේක එන්න ඕන මෙහෙම. ඔන්න ඕමයි. මේක වැරදි වැරදි මොකද කියන්නේ අවධානය වැඩි කරන්න ඕනේ right මෙන්න ඊළඟට බිඳුව කුඩායි පහ මේක හරිද හරිද වැරදිද හරිද වැරදිද හරිද වැරදිද ෂෙනල් ඔව් සර් මේක හරිද පුතේ වැරදිද හරි සර් හරියට හරි very good ෂෙනල් එදා මේ පන්ති අන්තිම ටිකේ හිටියේ නැද්ද හිටියා සර් මම ඔයාව අන්තිමට හෙව්ව මට ඔයාව හොයාගන්න බැරි වුණා සර් මට ලයිට් කී ලයිට් වුණා සර් ආ ඒක නේ අන්න ඒක නේද මම පන්ති අන්තිමට හෙව්ව මොකක් හරි ඒකට ඔයාගේ ප්‍රශ්න පාන හරි අපි එන ඊළඟට බිඳුවත් පහ අතර ඇති නිකිල බිඳුවයි පහයි අතර තියෙන නිකිල 1 2 3 4 බිඳුවයි පහයි අතර තියෙන නිකිල 1 2 බිඳුවයි පහයි අතර 1 2 3 4 බිඳුවයි පහයි අතර නිකිල 1 2 3 4 right අපි මේක ටග් ගාලාම අපේ පැට් එකේ සිනුරි ගත්තනේ right සේෂාන් මොකෝ කියන්නේ හරි සර් මේක හරියටම හරි very good මේක නියමයි හරියනම හරි එහෙනම් ලස්සනට ඕනේ මේ වැඩේ අවසන් කරා පැයක් ගියා පාඩම් දෙකක් ඉවරයි අමාරුයි ඒ කියන්නේ පැය භාගයකට ආසන්න කාලයක් එනවා හොඳේ පාඩමක් අපිට මේක ඉක්මනට කරත් පැය භාගයක් යනවා ඒකනේ මම මේ ටියුට් එක කලින් දෙන්නේ කරගෙන ඉන්න කියලා එතකොට වාර්තේ කරනවා මට මෙන්න මේ ටික තමයි චුට්ටක් අමතක ඉතින් ඒක
ඒකයි කරන්නේ නිසා අනිවාර්යෙන් ටියුට් එක ලියන්න නැතුව නම් මේකට එන්න එපා. එහෙම දෙක මාර අපරාධයක් වෙනවා. දෙන ටියුට් එක ලියාගෙනයි එන්න ඕන. දැන් ඊළඟ සතියේ නම් වැඩ ගොඩක් වෙනවා. පේපර් එක පුට් සෙට් වෙනවා. තව ටියුට් එක පුට් සෙට් වෙනවා. ටුට්ටක් මහන්සි නෑ. මහන්සි වෙන තරමට ගොඩ යන්න පුළුවන්. තේරුණා නේද? මහන්සි වෙන තරමට ගොඩ යන්න පුළුවන්. නැත්නම් ඉතින් ලකුණු 50ක් 60කින් නවතින්නත් පුළුවන්. ආසද එහෙම. හම්බෝනේ අනුදි ඔපටි. සර් මේ පස්වෙනි එක කරේ නැහැ. එකක් අතරමද? ඍණ පහක් ධන පහක් අතර ඇති කිලයකී ධන 6. ආ ඍණ පහයි ධන පහයි අතර නිකිලය අපළු ධන 6. ඍණ පහයි ධන පහයි අතර නිකිලයක්ද ධන 6. අපේ අප්පී කවුද මේ බොරු කියන්නේ? ඒක වැරදි. ඒක වැරදි. ධන පහට එහානේ ධන 6 තියෙන්නේ. කඩාල වෙන්නේ නැහැ හොඳේ. Right. අපි යන්නේ අග්ගාල ඊළඟ පාඩමට. ඊළඟ මරුම එකක් නේ තියෙන්නේ. කෝණ කෝණ අපි අර ලස්සනට නේද ක්‍රියාකාරකම් කළානේ. කෝණ ගොඩාක් අඳුරගත්තේ. මට මතකයි අපි ක්‍රියාකාරකම් ගොඩාක් කරායි පන් කියන්නේ. අඳුරගත්තා කොල්ල කැපුවා එක යුද්ධයක් නේ නේද? එහෙන් කොල කපනවා මෙහෙන් කොල කපනවා මනිනවා වැඩ ගොඩයි. කමක් නැහැ. දැන් ඒක මතක් වෙන්න ඕනේ. ඒක රේ එකට තමයි. ඒක මතක තියෙන්නේ. මොනවා හරි විශේෂ දෙයක් කරාම නේ මතක. දැන් කාගෙන් හරි අහුවොත් ඊයේ රැට කෑවේ මොනවද කියලා එකපාර මතක් වෙන්නේ නැහැ. ඊයේ රැට කෑවේ මොනවද කියලා අහුවොත් මතක් වෙන්නේ නැහැ. හැබැයි මම අහුවොත් කවද්ද අන්තිමට කොත්තුවක් කෑවේ කියලා එහෙම අහුවොත් අපිට තියෙන දිනෙත් එක්ක තැනත් එක්ක ඔතන අපු කොලෙත් එක්ක කියාවේ වුණා පැකේ. රයිට් ආන්නේ එක. දෙයක් අර විශේෂ වෙන්න ඕන පොඩ්ඩක් මතක තියෙන්නේ නැහැ. අපි කටේ හරියට අමතක වෙනවා. අනේ ඒ නිසා තමයි මම මේ ගොඩක් දේවල් විශේෂ කර කර විශේෂ කර කර උගන්වන්නේ. හරිද? රයිට්. ඒතර විශේෂ කර කර ඉගෙනන වඩුව ටිකක් හරි මතක තියෙන්නේ. අපි යමු. ඔබ කැමති ආකාර අනේ ඉතින් කැමති එකක් අඳින්න පුළුවන් නේ අනේ. ඕනම එකක් අඳින්න. මට නම් ඉතින් කැමති ආකාරයේ කෝණයක් කිව්ව ගමන් මතක් වෙන්නේ මෙන්න මේක තමයි. මට කෝණයක් කිව්ව ගමන් ඇඳෙන්නේ මේක. හරි ෂෝ. ඔයාලට කැමති එකක් අඳින්න. රා. ආ. ඔන්න දෙවනි ප්‍රශ්නේ. දෙවනි ප්‍රශ්නේ මේ වගේ කෝණයක් දෙනවා. දීලා මොකද්ද කියන්නේ? ශීර්ෂය A කියලා නම් කරන්න ඕන. කොහෙද පුතේ මේ ශීර්ෂය තියෙන්නේ? ශීර්ෂය තියෙන්නේ පාද දෙක එකතු වෙන තැන. right. පාද දෙක එකතු වෙන තැන. ශීර්ෂය කොහෙද තියෙන්නේ? පාද දෙක එකතු වෙන තැන. මෙන්න එකතු වෙන තැන. ආ පාද දෙක මුණ ගැසෙන තැන තමයි මොකද්ද? ශීර්ෂය. ආ මොකද නමක් දීලා තියනවා නේද? ඒක A. A. ශීර්ෂය කියන්නේ A අකුරයි දාන්නේ. A. ඊළඟට බාහුව මේ තියෙන එක බාහුව මේ තියෙන එක බාහුව බාහුව කියන්නේ අත් අත් ආ මේකේ බාහුව කියන්නේ මෙන්න මේ රේඛාවලට එහෙනම් මේක පුතේ එක බාහුව අපි යාට දාමු B කියලා මෙන්න අනිත් බාහුව එයා C නම් කරන්න කියලා ඔන්න ශීර්ෂහ බාහුව නම් කරා ඊළඟ එක තුන්වෙනි එක ඍජු කෝණයක රූප සටහනක් අඳින්න ඍජු කෝණය වැඩ මතකයි ඍජු කෝණය අපිට ගොඩක් තැන්වල දකින්න තියෙන්නේ ඕකනේ මෙන්න ඍජු කෝණයක් right ලකුණක් පෙන්වන්න ඍජු කෝණී බව මේක නම් නිකන් ඍජු කෝණ වඩා චූට්ටක් වැඩිද මන්ද right අනේ හරියට රේඛා දෙකක් දිගේ අඳින්න හරි අපේ සිදුවේ මොකක්ද අහන්නේ මගෙන් ඔව් සිනුරි සර් මේ දෙවනි රූපේ තියනවනේ සර් මේ බාහුවට B කියලා නම් කරන්නේ කියලා මම සර් එක බාහුවකට විතරයි සර් B කියලා ලිව්වේ අනිත් බාහුවට මේ B කියලා ලිව්වේ නැහැ එතකොට ඒක වැරදිද ඩෝරි මේකේ පැහැදිලිව ගන්න කියනවනේ බාහුව B හා C ලෙස නම් කරන්න ඒ වචනේ පැහැදිලි ඉන්නේ පැටියෝ බාහුවකම බාහුව ගොඩක් තියෙනවා ඒ කියන්නේ දෙකක් තියෙනවා ඒ දෙක
B හා C ලෙස නම් කරන්න පොඩි වචන තේරුම් ගැනීම කැටලොග් කියලා තියෙන උඩට හරි එක නම් වෙන්න ඕන හරි දැන්ට කමන්නයි අපි යමු ඔන්න සිදු කෝණයක් නැත්නම් ඒක ගැටලුවක් නැහැ නම් කරන්න ඕනේ මොකුත් නැහැ දැන් සිදු කෝණ දන්නවෑ right අපි දකින්නේ ඔක්කොඩක් ඒවා සිදු කෝණ ගොඩාක් දකින්නේ සිදු කෝණ හරි තුන්වෙනි හතර පහත රූපයට කෝණ වර්ගය ලියන්න අන්න කෝණ වර්ගය ඒ මේ මොකද්ද seriously සිදු කෝණයක් නෙවෙයි සුළු කෝණය අනේ සුළු එකක් නේ සුළු කෝණය සුළු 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 එක right ඊළඟට මොකක්ද කියන්නේ මේ මෙන්න මේ එකට ලොකු එකක් මහා එකක් මොකද එනවා මා කෝණේ හරියට හරි මා කෝණේ දැන් මගේ දරුවන්ට පොඩ්ඩක් අතකද බලමු වෙන මේකත් සුළු කෝණේ කියන්නේ කාට වඩා කුඩායිද සිදු කෝණයට වඩා කුඩායි මහා කෝණේ කවුද සිදු කෝණයට වඩා විශාල සිදු කෝණ දෙකකට වඩා කුඩා ඒවට කියන්නේ මහා කෝණ ඊළඟට මේ කවුද අනේ මේ සිදු කෝණ දෙකක් තියෙනවා කවුද සාරල කෝණය නියමයි සිදු කෝණ දෙකක් තියෙනවා අපි ඒකට කියනවා සාරල කෝණය කියලා ඒ මේ කවුද මා එක්කෙනෙක්ද ලොකු එක්කෙනෙක් හරියට හරි පරාවර්ත කෝණය කියන්නේ පුතේ සරල කෝණයට වඩා විශාලයි සිදු කෝණ අතරකට වඩා කුඩායි right හා එකක් ඉන්නෝනේ අප්පා අපි ගන්න කෙනෙක් අත ඇරිලා මේ කවුද ශ්‍රීජු කෝණය ඔන්න ලස්සන්ට කෝණ ටික නම් කරලා තියෙන්නේ ආයි කෝණ නම් ඉතින් අමතක වෙන්නේ අපිට නේද ඒ මාර ප්‍රශ්නයක් අහනවා ඔරලෝසුවක පැය කටුව හා මිනිත්තු කටුව අතර right ඔරලෝසුවක පැය කටුව හා මිනිත්තු කටුව අතර සිදු කෝණයක් සෑදෙන අවස්ථාව අඳින්න සිදු කෝණයක් සෑදෙන අවස්ථාවක් ලේසියම ගන්න පුළුවන් සුපේ මෙන්න මෙහෙම එකක් දොර තුන වෙලාව තුන තව එකක් වෙලාව නමේ ඔන්නෝයි දෙක විතරයි අපිට පාසි තව අවස්ථා හැදෙනවා ලේසියට හොයන්න බෑ හරිනේ තව සිදු කෝණ හැදෙන අවස්ථා නැහැ කියන්නේ නෙවෙයි තව තියෙනවා හැබැයි අපිට ඒවා හරියට තෝරගන්න අමාරුයි ලේසියම තෝරගන්න දෙක තමයි පුතේ 3යි 9යි right කවුරු හරි 3හමාර 9හමාර වැරදි හොදේ ඒක වැරදි 3හමාර වැරදි 3හමාර වැරදි නාමාර සුළු කෝණයක් වෙන්නේ හොඳට බලන්න. right. නමයාමාර වෙන්නේ සුළු කෝණයක්. නමයාමාර වෙන්නේ මහා කෝණයක්. හරි ඒක බලන්න හොඳට පටලවා ගන්න. හරියට අදින සිදු කෝණයක් නම් 3යි 9යි. ඊළඟට අපවට පරීක්ෂණය නිරීක්ෂණය කිරීමේදී කෝණ දැකිය හැකි අවස්ථා. අපේ අප්පා කෝණ නැති තැනක් කියන්නකො. එතකොට ඉතුරු ටික ලියා ගන්න. කෝණ නැති තැනක් තියනවද? හැම තැනම කෝණ. මම ඒකනේ කියන්නේ. මේ අපේ ආවට පරිසරයේ අපි හැම තැනම තියෙන්නේ ගණිතය. හරිනේ? ඒ නිසා තමයි මේ ආවට හැමදෙම කෝණ තියෙන්නේ. right. දැන් මේ අත දික් කරත් කෝණයක් නේ අනිත්. දැන් මේ මෙහෙම ගත්තා මේ සිදු කෝණෙකුත් හැදෙනවා. මෙහෙම ගත්තා නම් මේ සිදු කෝණ. දැන් මොකද්ද? මහා කෝණය. දැන් කවුද? සරල කෝණය තමයි ඕන. ෂර්ට් එකේ ඉන්නේ. ඒ නිසා සුළු කෝණයක් පෙන්වන්න විදියක් නැහැ. right පැහැදිලිනේ. මේ හැමදේම කෝණ තියෙනවා. දැන් ගෙදර දිහා බලන්න
ජනේලි අරලා වහලා බලන්නකෝ. අරලා වහලා බලන්න කෝණ හැදෙන්නේ. දොර ඇරලා වහලා බලන්න කෝණ හැදෙන්නේ. පොත පෙරලා බලන්න කෝණ හැදෙන්නේ. හරි ලේසික. මේක හරි ලස්සන වැඩක්. ඇඳ දිහා බලන්න ඇති වෙන්න කෝණ තියෙන. මේසෙ දිහා බලන්න කෝණ තමයි ඔක්කොම තියෙන්නේ. එළියට බැලලා ගේ දිහා බලන්න පේන්නේම කෝණ. ඒ කියන්නේ වටේම පේන්නේ මොනවද? ගණිතය. ගණිතය තමයි ලෝකෙ. හරි. අපි අර මේක. පුළුවන්නේ තුනක් වෙලා ලියන්න ඕන වාගේ. ආ. පහත ක්‍රියාකාරකම යෙදෙන්න. මට අමතකුණා මේකට උරුතයක් අපාගෙන දැන් ඉති කමක් නැහැ. උණ දේ වුණා කියලා ඩක්කලා අපි හිතලා දාමු වැඩි. වෘත්තාකාර හැඩය ඇති ද්‍රව්‍යයක් භාවිතයෙන් කඩදාසිය මත වෘත්තයක් අඳින්න. ඔන්නේ ඇඳ බලන්න ෂෝයි වෘත්තයක් ආව. කවකටු තියලා ඇඳ වගේ බලන්න. රයිට්. හරි ඔන්න වෘත්තයක්. හරි. ඊළඟට මොකද අපිට කියන්නේ? ඇඳගත් වෘත්තේ කපා ගන්න. කපලා ඔන්න කතරේ කපලා ගත්තා හරි. ඔන්න කතරේ කපලා ගත්ත වෘත්තේ. හරි. ඊළඟට වෘත්තාකාර ආස්තරේ මොකක්ද අනේ ආස්තරයක් කියන්නේ? ආස්මියක් වගේ එකක්. ආස්මියක් තිබ්බනම් අවුනේ. කන තිබ්බනම් පැණි පැණි කෑටි විතරක් තොරගෙන. ආස්මි කන්න බෑ රුපියල් 130ක් වෙනවා විතර වෙන එකක් මං හිතන්නේ. හරි. රයිට්. වෘත්තාකාර ආස්තරයක් කියන්නේ මුදී ආස්තරයක් කියනකම මගේ දරුවෝ කියලා ඇති. වලල්ලක් ගත්තොත්. වලල්ලක් ගත්තොත් වලල්ලේ මැද හිස් නැතයි දාන්න බෑනේ අරිෂෝ අතේ 30 අර තමයි වෙන්නේ නැත්නම් ඉතින් ආගේ වලල්ලක් තියෙනවා වලල්ලක් තියෙන්නේ මේ පෙට වෙන්නේ නැත හැබැයි අතේ දාන්න බෑ මැද තිබ්බනම් ඒ වගේ වලට මැද නැති වලට කියන්නේ පුතේ වෘත දැන් මම කියන්නේ වෘත හැඩේ නෑ වෘතයක් එතකොට ඕක කොලේකින් කපලා ගත්තා නම් අතේ දාන්න බෑනේ යන්නේ ඇයි මැද කොලේ තියෙනවා ආන්න මැද වැහිලා තියෙන්නේ ඒ වගේ වලට කියන්නේ ආස්තර මොනවද කියන්නේ ආස්තර කොලයකින් කපා ගත්තම කාඩ්බෝඩ් එකකින් කපා ගත්තම රෙද්දකින් කපා ගත්තම ලීයකින් කපා ගත්තම ඒවා ආස්තර අර වගේ හැදුවම ඒවා වෘත තේරෙනවනේ කියන දේ අපිට ගොඩක් හම් වෙන්නේ ආස්තර වෘත ටිකයි වැඩි හම් වෙන්නේ ආස්තර හරි දැන් අපිට කියනවා මේක පුතේ මොකක් කරන්නද දෙකම අමාරුද අයියෝ ඔන්න නාමනම මොන්නේ ඔන්න නාමනෝ දෙකට දෙකට නෑමුවා දෙකට නෑමුවා ඔන්න දෙකට නෑමුවා හරි ලස්සනට හරියටම සෙට් වුණා වැඩේ කියන මම වෘත්තය හරියටම ඇඳලා තියෙනවා ඈ රයිට් ඔන්න දෙකට නෑමුවා හරියටම ඇවිල්ලා අර කුට්ට වැටුණා ඊළඟට මොකද කියන්නේ දැන් දෙකට නෑමුව ආස්තරය දිග නොහැර ඒක දිගාරින්න එපා දිගාරින්නේ නැතුව ආපහු දෙකට නමන්න මොනවා කරනවද මන් දන්නේ නැහැ දිගාරින් නැතුව ආපහු දෙකට නමන්න ඕන්න මම මේ මුල්ලෙන් වල්ලගෙන මෙන්න මේ මුල්ලෙන් එකක් තියෙන ඔන්න බලන්න ඔන්න බලන්න ඔන්න බලන්න නැවුවා දෙකට ඔන්න ඕම එකක් ආවනේ යන්නේ මතක් වෙනවා අපි කෝණ පාඩමේදි මේ වගේ එකක් කොරා වගේ මතක් වෙන්න ඕනේ නේද කරා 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 අන්න හරියෝ දැන් නිකන් චුට්ටක් ගම මතක් වෙනවා වගේ හරිද කරා දැන් අපෙන් අහනවා පුතේ දැන් දිග හැර ආ දැන් මේක දිග ආරින්න දිග හැර මොකද කියන්නේ නැමුම් දාර දිගේ පාටින් යා කරන්න දැන් මේක දිග හැර ඔන්න මම දැන් දිග ආරින්න ඔන්න මම නවපු එක දැන් දිග ආරින්න නවපු දාර ටිකක් තියෙනවා ඔන්න මම නවපු දාර දිගේ පෑනෙන් ඇඳලා ඔන්න ඕක කරන්න කියන්නේ ඇඳලා අපේ අහනවා ඔබට ලැබුණු කෝණ වර්ගය නම් කරන්න මොනවයි මේ මේ මොනවයි ආ මොනවයි යන්නේ ශ්‍රේජෝ නහරියට මොනවද අපිට එන්නේ ශ්‍රේජුකෝ ඩක්කලා ගමු වෙලා යනවා දැන් ඊළා නැන්නම් ඔයාලා යන්න කලින් අතවසර ටික දුවගෙන එනවා පන්තියට ඈ ඔබ දැන් වලගේ මං පස්සේ හතවසරේ මේ සෙල්ලම මේ විදියටම තියෙනවා. පේනවනේ. වැඩේ ලේසි නෑ ඉතින් මේ කෙරුවා. හරි.
වැඩේ ලේසි නෑ. හැබැයි අපි අතාරින්නේ නෑ. කොහොම හරි දරුවෝ ටික ගොඩ ගන්නවාමයි. අනේ කොහොම හරි දරුවෝ ටික ගොඩ ගන්න අපිට කොච්චර මාන්සිද කොච්චර වැඩ කරන්න කියනවද අදාළ නෑ. ඒක අපි අදාළ කරගන්නේ. අපිට අංක එක දරුවෝගේ ප්‍රතිපලය. හරි. ඔයාලගේ ලකුණ විතරයි වැදගත් අපි ඒකට කොච්චර මාන්සි වෙනවද කියන එක අදාළ නෑ. මොන වෙලාවෙද කොච්චර මාන්සි වෙනවද ටියුට් එක හදන්නේ කොයි වෙලාවෙද ඒක අදාළ නෑ. වැදගත් වෙන්නේ ඔයාලගේ ප්‍රතිපලය විතරයි. ඒ නිසා මම මට කරන්න පුළුවන් උපරිම විදියට කැප වෙනවා ඔයාලගේ ප්‍රතිපලය වෙනුවෙන්. එකොත් මෙතන ඉන්න දරුවෝ දන්නවා අදාළකින් අපු දරුවෝ දන්නේ නැත්නම් මම නිකන් පොඩක් කිව්වේ හරි. මෙතන මගේ දරුවෝ ටික දන්නවා අනිවාර්යෙන්ම මම කොච්චර ගේමක් මේකට ගහනවද කියන එක. හරිනේ. ඒතර මේ මහන්සි ඇතුලේ ලකුණු 100 එන්නේ නැති වුණොත් නම් වැඩක් නැහැ. ආයි වැඩක් නැහැ. තේරුණා නේ කියන්නේ? ලකුණු 100ම ඕනේ. මේ 100 ගන්න ලකුණු 90 ගන්නම් මම මෙච්චරම හින්න ඕනේ නැහැ පුතේ. ලකුණු 90 දැනුත් ඔයාලා ගන්නවා. ලකුණු 90 දැනුත් ඔයාලා අරගෙන තියෙන්නේ. වාරි භාගෙ දැක්කින්වත් 90 ගන්නවා. මම මේ තව මහන්සි වෙන්නේ 100 ගන්න. අපි ලකුණු 100 ගන්න මේ යන්නේ. රයිට්. මම මගේ දරුවන්ට පොඩි ටාගට් එකක් දීලා තියෙනවා. තුන්වැනි වාරයේ භාගයේ ලකුණු 100 ගත්තොත් මම මොකද්ද කිව්වේ? ඔයාලට කිව්වද නැද්ද මම මේක? කිව්වද? කිව්වේ නැහැ. තුන්වැනි වාරයේ භාගයේ ලකුණු 100 ගත්තොත් ඉස්කෝලේ වාරයේ භාගයේ තරපලාත් පේපර් එකක් ලකුණු 100 ගත්තොත් ඔයාලට තෑගිත් අරගෙන මම ඔයාලගේ ගෙදරට එනවා. right ලකුණු 100 ගත්තම ඔයාලට තෑගි අරගෙන මම එනවා ඔයාලගේ ගෙදරට. මම එනම් හත වසරකට දුර කියලා දෙනවා ඔයාලට කියලා නෑ ඒක. හරි. මම ඔයාලටත් දැන් කිව්වා උන ටාගට් එක ලකුණු 100 අරගෙන පෙන්නන්න. මොන රාගලද? කන්දලේද? යාපනේද? ගාල්ලද? ඕන තැනකට සෙරෙනවා අනිවාර්ය. හරි. ලකුණු 100 අරගෙන පෙන්න. හරි. උන ටාගට් එක ලකුණු 100 ගමු. සර්ව තෑගිත් එක්ක ගෙදරට ගෙන්න ගන්න පුළුවන් අය නත්තල් 100 වගේ තමයි. රයිට්. හරිනේ? රයිට්. එහෙනම් ලකුණු 100 කොහොම හරි තමයි. යන් ඊළඟට. හරිනම් හරි ලකුණද වැරදිනම් වැරදි ලකුණද යොදන්න ඉබ්බට යන්න. සරල කෝණ සරල රේඛා ඛණ්ඩ දෙකක් හමු වීමෙන් කෝණයක් සෑදී හරියට හරි සරල රේඛා ඛණ්ඩ දෙකක් හමු වීමෙන් කෝණයක් සෑදෙනවා. හරි. සිදු කෝණයට වඩා අඩු කෝණය සිදු කෝණයට වඩා අඩුයි අඩුයි මහා කෝණලු කියන වරුනේ රයි ඒක වැරදි ඒක වැරදි සිදු කෝණ දෙකක අගය සරල කෝණයකින් හරියට හරි සිදු කෝණ දෙකක් කියන්නේ සරල කෝණයක් තමයි සරල කෝණයට වඩා අඩු කෝණය සරල කෝණයට වඩා අඩු කෝණය පරාවර්තන අඩු නෙවෙයි යන්නේ වැඩි එකයි පරාවර්තන හරියට හරි. ඒ කියන්නේ ඒක වැරදි අන්තිම එක වැරදි සරල කෝණයට වඩා අඩු එක පරාවර්තන නෙවෙයි. රයිට්. හරි නේද ඔක්කොම ටික? හා ඊළඟට කියනවා අන්තිම එක නම් අනේ වල දැක් කරා කලින් රූප අඳින්න සෘජු කෝණය මහා කෝණය සරල කෝණය පරාවර්ත කෝණය සුළු කෝණය රයිට් ඒ ටික කණ්ඩායම මම දාලා යමු කණ්ඩායම කෝණ වර්ග ටික අඳිමු ඉක්මනට ගමු මෙන්න සුළු කෝණය ඇඳලා කෝණය පෙන්නන්න පුතේ කෝණ කෝණය පෙන්නන්න කවුද මේ අපි ගන්න කියන්නේ මෙන්න කෝණි සුළු කෝණය මෙන්න සෘජු කෝණයට අදාළ සෘජු කෝණ ලකුණ දාමු චූටක් වෙනස් නේ අපි හරියටම අඳිමු පරිම ඔන්න සෘජු කෝණය හරි ඊළඟට කවුද මෙන්න පරාව මොකද මේ සරල කෝණය මෙන්න මහා කෝණය ඊළඟට කවුද පුතේ ඔන්න පරාවර්තක කෝණ වර්ග පහ ඇඳලා පෙන්නන්න තියෙන්නේ අදාළ කෝණය පෙන්නන්න මෙන්න සුළු කෝණය මෙතන සිදු කෝණය මෙතන පරා සරල කෝණය මෙතන මහා කෝණය මෙතන මෙන්න පරාවර්තක කෝණය මෙන්න ලොකු එක හරි නේද? ඒ පාඩම් හතක් ඉවරයි. අම්මෝ නිකන් දැරුනේ නැහනේ. පාඩම් හතක් ඉවරයි. අපි එන්නේ අටවෙනි එකට. මොකද්ද? දිශා.
ජීවිතේ වැදගත්ම එකක් තමයි පුතේ ඕක. මොනව නැතත් දිශාටික නම් දරගෙන ඉන්න ඕන. ඇයි? ඇයි? නැත්නම් ඉතින් අවුරුදු කාලක් ඉවරයිනේ. නේද? තේරුණානේ. අර හැම එකටම මොකද ඕන? දිශාව ඕන. Right. පැහැදිලි නේ? උතුරු දිශාව බලන්න. කලින් තියෙනවානේ. දකුණු දිශාව බලන්න. අර දැන් ලිප ගිනි මෙලවීමට තියන වෙලාවක් දිශාවක් එක්ක. දැන් ඒකට හිතන්නකෝ ලිප ගිනි මොලවන්න තියෙනවා පෙරවරු 1:10ට. අම්මෝ පෙරවරු 1:10ට. ඒ වගේ වෙලාවකට සිද්ධ වෙන්නේ. පෙරවරු 1:10ට ලිප ගිනි මොලවන්න තියෙනවා පුතේ. උතුරු දිශාව බලා කියලා හිතන්න. උතුරු දිශාව බලා ලිප ගිනි මොලවන්න ඕනේ. පොඩි අවුලක් තියෙනවා. ගෙදර ලිප තියෙන්නේ දකුණු දිශාවට. දැන් ගෙදර ලිප තියෙන්නේ දකුණු දිශාවට ඒක විත්තිය ගාවටම හේතු කරලා තියෙන්නේ අයි හා පැති තියෙන්නේ විත්තිය ඒ පැත්තේ ගියම ගෙයි ගෙලිය. ඒතර ඒ පැත්තෙන් ඉන්න බෑ. දැන් දැන් උතුරු දිශාව බලලා තමයි ලිප ගිනි මොලවන්න ඕනේ. මල කෙලියයි නේදී. දැන් උතුර මෙහි ලිප මෙහි. දැන් ඉතින් මේ බලාගෙන තමයි ලිප පත්තු කරන්න වෙන්නේ. දිශාටි කාර්යයට කරන්න ඕන නැත්නම් ආයෙත් අවුද්දම ඉවරයි. හරිනේ? එතකොට ඉන්නේ අවස්ථාන වලෝ ඉතින් නේද? කන්නාඩියක් තියාගෙන ඉස්සරහින් කන්නාඩිය බලාගෙන නේද? ඉබට හරියට ගිනි තියන්න තමයි තියෙන්නේ මේ වගේ වෙලාව. පරිස්සමෙන් අඟ පුච්ච ගන්න නේද? right. හරි. ඔයෙත් දියෝනේ. අපි කොච්චර මේ වගේ දේවල් හරියටම පිළිපදිනවද? නේද? දැන් පැකි රක්ෂා සඳහා පිටත් වීම දකුණු දිශාව බලනන් දීන්නේ. දකුණු දිශාවේ උරුවස්ස නැත්නම් තියෙන්නේ ජනේලයක් නම් මොකද කරන්නේ අපි පණින්නේ ජනේලෙ. එයි දකුණු දිශාව බලලා තමයි රැකී රක්ෂා සඳහා පිටත් වෙන්නේ. එතකොට ඉතින් අර හරියට ඉතින් දකුණු කකුල පෙරට තියර නේද? වැරදිලාවත් වම් කකුල පෙරට තිබ්බොත් එහෙම අවුද්දම ඉවරයි. ඒකයි වෙන්නේ. එනිසා ඒ වගේ දවස් වලට දකුණු කකුල තුවාල කරගන්න එපා පුතේ. චාරිත්‍ර වාර්ථ කරන දවස් වලට නිතරම ඕන වෙන්නේ දකුණු කකුල. වම් කකුල අවුලන්නේ නැහැ පොඩ්ඩක් නැති වුණා කමන්නේ. දකුණු කකුල පරිස්සම් කරගන්න. මොකද අවුරු චාරිත්‍ර කරන්නම අවුයි දකුණු කකුල නැති වුණොත් කේස් එකක් වෙනවා. ඒ නිසා මොනවා නැත්තත් දකුණු කකුල පරිස්සම් කරගන්න. ඒ වගේ අපි අවුරු චාරිත්‍ර කරන කාලෙ හිටියේ. කොට දැන් එනවා ඉස්සරහනේ දැන් පෙබ්‍රවාරි මාර්තු අම්මෝ තව මාසෙයි. හරි. ඒ නිසා දකුණු කකුල මේ ටික පරිස්සම් කරගන්න පුළුවන් නම් ඔතන තියාගන්න මොකින් හරි කීරිමක් හෙන්නොත් හරි අමාරුයි මුකුත් කරගන්න. අපි යන්නේ නම් දිශා පාඩමද දිශා ටික දන්නවනේ දැන් ඕකේ තියෙනවා වර්ග දෙක ප්‍රධාන දිශා තියෙනවා අනු දිශා තියෙනවා දැන් ඉතින් ඕක මම දිශා ටික කියන්න කිව්ව ගමන් අපේ කට්ටිය මන් දන්නවා ටක්කාල සිද්ධාවක් කියනවා ටක්කාල දිශා ටික කිව්වා හරි ඒ නිසා මම මේ සිද්ධාව මන් දන්න නිසා මම ටක්කාල දිශා ටික දන්නවා හරි ඕන දිශා බෙදෙන විදිහ අංශක 90කින් වෙන්නවා පුතේ ප්‍රධාන දිශා ටික මේ පැත්ත උතුර නම් අංශක 90කින් තියෙන්නේ නැගෙනහිර නැගෙනහිරට අංශක 90කින් වෙනවා දකුණ දකුණට අංශක 90කින් වෙනවා බස්නාහිර නැත්නම් බටේ ওই ටිකනේ කියන්නේ පුතේ අපි ප්‍රධාන දිශා හතර කියලා මේවට කියනවා ප්‍රධාන දිශාව ඊළඟට අනු දිශා තියෙන්නේ පුතේ ප්‍රධාන දිශා දෙක අතරින් අතරින් එහෙනම් මේ අතර අංශ 90ක් නම් සිදු කෝණයක් නම් ඔකේ හරි මැදින් යනවා ආන් උතුරයි නැගෙනහිරයි හරි මැදින් තියෙන දිශාව තමයි ඊසාන ඊසාන නේද right නැගෙනහිරයි දකුණයි හරි මැදින් තියෙන දිශාව තමයි ෂෝක් හරි මැදින් ආ ඔන්න ඔය හරි විතරයි හා කවුද මේ ගිනි කෝණ අන්නාරි ගිනි කෝණ දකුණයි බස්නාහිරයි හරි මැද තියෙන දිශාව තමයි වයඹනේ නැද ආ නිවිද නිවිද මනිත වයඹ වයඹ කියන්නේ බස්නාහිරයි උතුරයි. ඔය ටික තමයි
ප්‍රධාන දිශා හතර හා අනුදිශා හතර ප්‍රධාන දිශා හතර කියන්නේ කවුද අපි ඔක්කොම කියන්නේ නැහැ අනුදිශා කියන්නේ කවුද ඔක්කොම කියන්නේ නැහැ දිශා කියන්නේ කවුද අටම දියන් අනේ ඒ අවස්ථාව අනුව වැඩේ කරන්න ඕන හරියට හරිනේ වැඩේ ලස්සට කරගන්න දැන් යන්න අදාලා අපිට අදාළ ප්‍රශ්න ටිකට ප්‍රධාන දිශා කීයද අපේ අප්පා අටක් තියෙනවනේ නේද ඒක කීයේ හතරයි හරියට හරි අටක් නෙවෙයි හතරයි ප්‍රධාන දිශා හතරයි එම දිශා සතහන කිපෙන්නානේ වටන් ආය අඳින්න බෑ හදගන්නේ රයිට් මම එක වරක් අන්න මට අමතක වෙලා වැටුවේ හරි ඊළඟට උතුරු දිශාවේ සිට ඒ ඒ ඔන්න බලන්න මේ මොකද කියන්නේ උතුරු දිශාවේ සිට මොකද්ද කියන්නේ ඔන්න උතුර දක්ෂිනාවර්ත මොකක්ද මේ දක්ෂිනාවර්ත කියන්නේ ආ දකුණු පැත්තට very good දකුණු පැත්තට අංශක 90ක් ආන සිදු කෝණයක් දක්ෂිනාවර්තව සිදු කෝණයක් දක්වන දිශාව සටහනක් ඇසුරෙන් පෙන්වන්න කවුද නැගෙනහිර දක්ෂිනාවර්ත සිදු කෝණයක් නම් නැගෙනහිර මේවා ඉතින් ආයි මලාට වෙනස් වෙන්නේ නැහැ හොඳේ ආයි හැමදේම මේව තමයි ඔන්න වෙන එකකට ගිහින් ඉමුද ඒ සමානට මේ දිශාව කියන්නේ ඉතින්නකො අපි යනවා වෙනත් ග්‍රහලෝකයකට එතකොට ඉතින් පොඩ්ඩක් වෙනස් වෙයි යා එතකොට දිශාව පොඩ්ඩක් වෙනස් වෙයි පෘථුවේ ඉන්නකම් මේව තමයි ඈ ඒ නිසා මතක තියාගන්න හොඳට වෙන හතර යන බලාපොරොත්තු නැන්ද ආනේ නැහැ ඊළඟ පහත සඳහන් දිශා සහිත රූප සටහන් ඇඳ හිස්තැනට ගැලපෙන දිශාව හෝ අනුදිශාව ලියන්න. ආ දිශාව හෝ අනුදිශාව අත්තරගන්න. පළවෙනි එකේ තියෙන්නේ ඔන්න ඔහොම එකක්. එහෙනම් මේ උතුර නම් මොකද්ද? ඊසාන ඔතන එන්නේ ඊසාන දෙවනික බලන්න. මෙන්න නැගෙනහිර මේ පැත්තට. මෙහෙක පෙන්නන්නේ. මේ නැගෙනහිර එහෙනම් උදේ මෙතන දකුණ දකුණ මෙන්න උතුර උතුර මෙතන පෙන්නන්නේ මෙහිනේ ඒ කියන්නේ නැගෙනහිරට පල්ලෙහායි එහෙනම් මොකද්ද ගිනි කෝණ ඔය කියන්නේ ගිනි කෝණ ඊළඟ එක වයඹ දෙනවා මේ වයඹු මේ පැත්ත අහනවා එහෙනම් දෙයනේ මේ පැත්ත නැගෙනහිර නැගෙනහිර මේ මේ පැත්ත බස්නාහිර ඉතින් අපිට මොකෝ එහෙනම් මේ පැත්ත දාපුවා right පස්වෙනි ප්‍රශ්නේ පස්වෙනි ප්‍රශ්නේ බලන්න මොකද කියන්නේ කියලා අපි කියන්නේ බලන්න උතුරු දිශාවේ සිට දක්ෂිනාවර්තව ආන්න මේ උතුරු දිශාව ඕමුතු දිශාව උතුරු දිශාවේ සිට දක්ෂිනාවර්තව පරාවර්ත කෝණයක් අන්න පරාවර්ත කෝණයක් සාධන දිශාහන ඔන්න එකක් කවුද දකුණට පස්සේ නිරිත එකක් තව එකක් ගන්න පුළුවන් කවුද ඔන්න පරාවර්ත කෝණේ ඒ කවුද බස්නාහිර තව එකක් ගන්න පුළුවන් ඒ කවුද ලොකුම එකක් ඉන්නව කවුද වයඹ ඔන්න උතුරේ ඉඳලා පරාවර්ත කෝණ සාධන දිශා තමයි මොනවද නිරිත බස්නාහිර වයඹ දක්ෂිනාවර්තව පරාවර්ත කෝණ දක්ෂිනාවර්තව පරාවර්ත කෝණ right ඊළඟට කියනවා පුතේ 6 වෙනි ප්‍රශ්නේ පාසලක දක්නට ලැබෙන තිරස් පළ සඳහා උදාහරණ තුනක් පාසලක තියෙන තිරස් තල සඳහා උදාහරණ තුනක් තිරස් කියන්නේ ගන්නවනේ තිරස තිරස නේද මේ අතට පොළොවට සමාන්තර පොළොවත් එක්ක තිරස් තල මොනවයි ගුරු මේසය මතු පිට
ඊට පස්සේ ඔයාලගේ ඩෙස්ක් එක මතු පිට පන්තියේ ගෙබිම පන්තිය ඇතුලේ බිම තිරස් තමයි තියෙන්නේ පන්තියේ සිවිලිම සිවිලිම තියෙන්නේ තිරස්ව සමහර ඒවා එක එක ආර්ථවට අදාළ ගොඩක් වෙලාවට තියෙන්නේ තිරස්වනේ සිවිලිමක් තියෙනවා right තව දැන් පන්ති කාමරයක ස්ලැබ් එකක් නම් දාලා තියෙන්නේ උඩ ස්ලැබ් එකක් නම් තියෙන්නේ ඒක තියෙන්නේ තිරස්ව කබලන්න මොනවද දැකලා තියෙන්නේ කියලා තුනයි ඉන්න මොනව හරි තුනක් right හරි නේද තිරස් තල තුනක් ඉල්ලන්නේ ඊළඟට පාසලක දක්නට ලැබෙන සිරස් තල තුනක් ආ ඔන්න සිරස් තල ආ පන්තියේ විත්තිය හරියට අහන්න ආ පන්තිය දැන් ඔයාලගේ බෝඩ් එක තියෙන්නේ විත්තියම ගහලා නේද හරියට අහන්න ඒ දැන් කළු ලෑලි නෑනේ දැන් මොනවයි තියෙන්නේ සුදු ලෑලි ආ ඕන එකක් සුදු ලෑල්ල හරි කළු ලෑල්ල ඔය කල්ලියන ආ දොර පන්තියේ දොර ආ සිරස් තලයක තියෙන්නේ ආ මොනවයි ඔයාලගේ ඩෙස්ක් එකේ කකුල ඩෙස්කේ කකුල ගුරු මේසේ කකුල ගුරු පුටුවේ කකුල ඒවා තියෙන්නේ කොහොමද සිරස්ව right හරි ජනේල තියනත් හරි දැන් තිරස් වලට ඕන නම් ගන්න පුළුවන් ජනේලෙත් තියනවා තිරස් එකක් මොකද අර ජනේලේ වැහෙන පටියක් තියෙන එක තියෙන්නේ තිරස් උළුවස්සෙත් එක තිරස් ධාරයක් තියෙන උළුවස්සේ උඩම තියෙන්නේ එක තිරස් අන්න ඒ හරියට කියන්න පුළුවන් ඒක right අන්න හරි සර් වතුර ටැංකියේ කණු අන්න හරි මොනවද සිරස් right නියම ඔය තියෙන්නේ ඕන තරම් ඊළඟට දිශාව බලා ගන්න හැකි උපකරණය කුමක්ද උපකරණය මොකද්ද ඉර දිහා බලලා ඉර නෙවෙයි සූර්යය නේද සූර්යය දිහා බලන්නේ අපි කියන්නේ මොකද්ද දිශාව එතකොට අපි යොදා ගන්න උපකරණය මොකද්ද සූර්යය නේද ඒ මොකද්ද අනේ ගන්න මොකද්ද මොකද්ද මේ තුකි ගන්න කැම්පස් එක කැම්පස් එක ලු ගන්න බල කවුද අපි විනෝද දාගෙන කැම්පස් එක කියලා මොකද මේ තුක ගන්න අනුද කියන්න කොහොනේ මේ කඩේට ඇහෙන්න මාලිමාව මාලිමාව අපේ විනෝලි යෝග තමයි කිව්වේ ඉංග්‍රීසියෙන් මොකද්ද කොම්පාස් නේද ආ රයි මාලිමාව මේ දවස්වල පොඩ්ඩක් ඔබ ටිකක් හරි මාකට් වෙලා තියෙනවා මේ දවස්වල හරියට කතා වෙනවා ඒක නේ ආ හැබැයි මම එකක් කියන්න දෙකක් එක ඕනේ හතර තුනක් පස්සේ කියන වැඩි වුණාට පස්සේ ඊළඟට පුතේ ඊළඟ ප්‍රශ්නේ තලයට තිරස් බව මනින උපකරණය කුමක්ද තිරස් බව මනින උපකරණය තමයි ස්ප්‍රීතු ලෙවලය තලයට තිරස් බව බලන්න එතකොට අහන්න පුළුවන් ඇයි සර් අර වතුර කුරුම්බු බටේ ආ බටේ ගත හැකි ඒකෙන් ගන්නෙ මොකද්ද ලක්ෂ දෙකක තිරස් බව බලන්න මතකයි නේද ස්ථාන දෙකක තිරස් බව බලන්න තමයි බටේ ගන්නෙ අපි යොදාගන්න උපකරණය මොකද්ද ස්ප්‍රීතු ලෙවලය බොරු කියන්නේ පානේ ළමේරු මට ඒක මරු ඇත්තටම ළමේ තිරස් බව බලන්න පුළුවන් නම් උදේ මරු අපිට ගිනස් වාර්තාවක් කියන්න පුළුවන් තාම කවුරුත් කළා නැහැ right ඕන උත්සාහ කරලා බලන්න හරි ළමේකින් තිරස් බව මැනලා දෙන්න පුළුවන් නම් උදේ හරියට මරු ගිනස් වාර්තාවක් කියන්න පුළුවන් හරි කවුරු ඉන්නවද උත්සාහ කරන්න පුළුවන් කෙනෙක් මන්න ට්‍රයි කරා බැරි නිසාවත් අතහැරලා ඉන්නේ මොකද අර ළමේ තියෙන්නේ නූලක් නේ ඒක තියන්න බෑ මේ අතට මෙහෙම තිබ්බකම ඩොක් ගාලා වැටෙනවා මං දෙතුන් පාර ට්‍රයි කරා ළමේ මේ අතර අහගෙන බලන්න එක කැල්ලද නූල අත්හැරිය ගමන් වැටෙනවා මොකද කරන්න අමාරුයි එහෙනම් හරියන එකක් නෑ හා
සිදුරි බනිනවා වටේ දගෙන සිදුරි බැන බැන මැසේජ් දානවකෝ සිදුරි දාලා දෙන්නේ ඊළඟ එකේ උත්තරේ ඉතින් කියන්න එපා ඊළඟ එකේ උත්තරේ කියලා මම තාම ඉන්නේ මේ ප්‍රශ්නේ හරි දැන් සිදුරි මට බැන බැරින එක අම්මත් එක්ක බලන්න බලන්න අම්මේ මම මේ හරි උත්තරේ කියලා මේ සර් මට දයි රයි කියන්න එපා යන්නේ පැහැදිලිව දැන් වයසයිනේ අපිට එහෙම තේරෙන්නේ නැහැ මම හිතුවේ මේකට දුන්න උත්තරේ කියලා ඉතින් මට ආව උත්තරේ කරා හරි තරහ අවසරවල ගණන් ගන්න එපා සෝරි extremely sorry right hari hari yana api ilagena antim prashne puthe talayaka siras bawa mayin upakarane kumakda aan mokadda kamaya kamaya nevey mokadda labaya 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 siras bawa mayinne labaya sir tiras walata pittaniya ganna puluwanda aa pittaniya tiras talaya kamaya හැබැයි හොඳට හදලා තියනවා නේ සමහර ඒවා කියනවා සිරස් තල තියෙන පිටරික් මම දැකලා තියෙනවා රයිට් හරි සිරස් තල ආනත තල තියෙන පිටරි තියෙනවා හරියටම හදලා තියනවා සිරස් තලයක් එනවා හොඳ හරි එහෙනම් ළමයි ඔන්න අපි වෙන වැඩ ගොඩක් කරා හොඳේ කරේ නැහැ කියන්න එපා වෙන වැඩ ගොඩක් කරා ඔව්ද කිම් ඉදිරි පාන්දර හතමාරට ඇවිල්ලා නේ කොච්චර දේවල් කරාද හරි අදී ඉතිහාසයක් තියෙනවා ආ මම දැක්ක දාලා රයිට් අපේ ඉන්න තරුණම සර් ඉතිහාස උගන්න ප්‍රාග් ඓතිහාසික මේ ඉඳලා අපි ඉතිහාසය උගන්නන්නේ සීන සර් තමයි හරි ප්‍රාග් ඓතිහාසික යුගයේ ඉඳලා මුදේ අපේ පන්ති ඉතිහාසය උගන්නන්නේ හේන සර් ඒ තරුණම ගුරුවරයා අපේ ඉන්න නියමයි අයියනේ ලස්සටම කරන ඉතිහාසය නම් ඉතින් ආයි සේන සර් තමයි. ඊළ බලන්නකෝ එක දවසක් කරේ නිකන් පන්තියට ආයෙ මරු. රයිට්. කිව්වට ගිහිල්ලා බලන්න. රයිට්. එහෙනම් ඔන්න අදට මගේ වැඩේ ඉවරයි. රයිට්. එතකොට මම ඔයාලා වෙනුවෙන් පළවෙනි වාරේ পেපර් එකක් දානවා පුතේ. රයිට්. එතකොට මේ සතිය මම දෙනවා ඊළඟ පළවෙනි වාරේ পেපර් එකයි ඊළඟ රිවිෂන් තුන්වෙනි රිවිෂන් යුනිට් එකයි. එහෙනම් ඒක ලස්සට කරලා ඊළඟ දවසේ හම් වෙමු නේද වැඩ ඉවරකේ ආයෙත් බල බල ඉන්න ඕනේ නේද උඩ බිමනේ අපි යමු රයිට් දැන් හැමෝටම ආයිබෝවන් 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 ආයිබෝවන්